මාධ්‍යවේදී හිතවතුන්ගෙන් අවසරයි. අපේ රටේ වැදගත්ම ජාතික සම්පතක් වන කෙරවලපිටිය බලාගාරය විකිණීමේ ගිවිසුම අත්සන් කරලා තිබෙනවා ඒ පිළිබඳව. ඒ වගේම විශාල ආందోලනයකට තුඩු දී තිබෙනවා අපේ රටේ කුසිකර්ම ශාස්ත්‍රයේ ඇති වී තිබෙන ගැටලු පිළිබඳව. අපේ පැත්තේ ස්ථාවරය ඉදිරිපත් කිරීමේ අරමුණෙන් තමයි මේ මාධ්‍ය සාකච්ඡාව කැඳවුම් ලැබුවේ. අපි දන්නවා අපි කුඩා රටක්. විශාල බලශක්ති පරිභෝජනයක් තියෙන රටක් නොවේ. අපේ රටේ ප්‍රමාණයට අපේ ආර්ථිකයේ ප්‍රමාණයට බලශක්ති වෙළඳපොළ විශාල වෙළඳපොළක් නොවේ. නමුත් අපේ රටේ ආර්ථිකයේදීත් අපේ රටේ ජාතික ආරක්ෂාවේදීත් බලශක්ති ශාස්ත්‍රය අතිශය වැදගත්. ඒ නිසා අපි වෙනි කුඩා ආර්ථිකයක් තියෙන රටක අපි වෙනි කුඩා බලශක්ති ශාස්ත්‍රයේ වෙළඳපොළක් තියෙන රටක මේ ශාස්ත්‍රය රාජ්‍ය සතු විය යුතුයි. අතිශය වැදගත්. හැබැයි බැසිල් රාජපක්ෂ ඇමරිකානු දිත්තුපුරවැසියත් ගෝඨාභය රාජපක්ෂ හිටපු දිත්තුපුරවැසියත් දැන්ට ඔවුන්ගේ පවුලේ උදවිය ඇමරිකන් පුරවැසියන් අපේ රටේ මේ වැදගත්ම සම්පත ඇමරිකානු සමාගම් වෙත පවරා දීම සඳහා දැන් ගිවිසුම් අත්සන් කරලා තිබෙනවා. විශේෂයෙන්ම කෙරවලපිටිය බලාගාරය දැන්ට මෙගාවොට් 300ක් නිෂ්පාදනය කරන බලාගාරයක්. තව මෙගාවොට් 350ක දිග්ගුවක් සැලසුම් කරමින් තිබෙනවා. 2025 වෙනකොට මෙගාවොට් 1000ක විදුලි උත්පාදන සහිත බලාගාරයක් බවට සැලසුම් කරලා තිබෙනවා. එය අපේ ලංකාවේ ගොඩනැගෙන විශාලතම බලශක්ති බලාගාරය. එය මුළුමනින්ම රාජ්‍ය සමාගම් වෙත අයිතිව තිබුණු බලාගාරයක්. ඊළඟ මේ බලාගාරය දැනට ඩීසල් වලින් විදුලි උත්පාදනය කරත් එම බලාගාරය පිහිටවා තිබෙන තාක්ෂණයම ඩීසල් වල සිට ස්වභාවික ගෑස් දක්වා ගෑස් බලාගාරයක් දක්වා පරිවර්තනය කරන්න කන්වර්ට් කරන්න පුළුවන් තාක්ෂණයත් එක්ක තමයි මේක ඉදි කරලා තිබෙන්නේ. හැබැයි තාම අපි ඒ දුවනු ලබන්නේ ඩීසල් වලින්. මොකද අපිට ගෑස් ගෙනීම සඳහා නල පද්ධතියක් අපි එලාගෙන නැහැ. එම ගෑස් ගබඩා කිරීම සඳහා ගබඩා පද්ධතියක් අපි ඉදි කරලා නැහැ. සාමාන්‍යයෙන් ගෑස් ආනයනය කරන්නේ ද්‍රව ගෑස් ලෙස ඒවා වායු බවට පරිවර්තනය කරන්න ඕන පද්ධති අපි නිර්මාණය කරලා නැහැ. ඒ නිසා අපි මේ බලාගාරය දැන්ට දුවන්නේ ඩීසල් වලින්. නමුත් නල පද්ධතියක් අපි එලන්න ඕනකම තිබෙනවා. ගබඩා පද්ධතියක් අපි ඉදි කරන්න ඕනකම තිබෙනවා. ඒ සඳහා ලන්සු කැඳවීමේ යෝජනාව පසුගිය පෙබරවාරි මාසේ 18 වෙනිදා තෙල් සංස්ථාව භාර අමාත්‍යාංශය විසින්, ඒ කියන්නේ කනිත් තෙල් අමාත්‍යාංශය විසින් පුවත්පත් දැන්වීම ප්‍රකාශ කරා 2021 පෙබරවාරි මාසේ 18 වෙනි බ්‍රහස්පතින්දා. මේ මාගාව තිබෙන්නේ එම දැන්වීම. මෙම දැන්වීම අනුව කියනවා නල මාර්ග කෙළවර කළ නල කුටිය සිට ගොඩබිමට සේන්දු වන ස්ථානය එම ස්ථානයේ සිටි මුහුදු වෙරළේ බාර ගන්නා පහසුකම් දක්වා වෙරළේ නල මාර්ගය CPF සිට කෙරවලපිටිය කැලණිතිස්ස බලාගාරයේ වෙත වෙරළ නල මාර්ග පද්ධතිය ඇතුළු වෙරළ සහ අක්වෙරළ නල මාර්ග පද්ධතිය ආසිත උපකරණ සම්පාදනය මැනීම ආරක්ෂාව සහ වෙනත් උපකාරී පද්ධති ඉදිකිරීම පිළිබඳව ටෙන්ඩරයක් ඇඳවුණා. එතකොට මේ ටෙන්ඩර් ඉල්ලුම් පත්‍රය ලබා ගැනීම සඳහා ලක්ෂ 2ක මුදලක් තැන්පත් කළ යුතු තිබුණා. මෙය භාෂා 3න්ම පළ කරන ලද ජාත්‍යන්තර ටෙන්ඩරයක්. ඒ වගේම එම ටෙන්ඩරේ අවසානයේ සඳහන් කරලා තිබෙනවා එම ටෙන්ඩරේ අවසානයේදී කියනවා මුද්‍රා තැබූ කවරයක බහ 2021 8/18 වෙනි දින දවල් 11ට පෙර මේ ඉදිරිපත් කළ යුතුයි. ඒ කියන්නේ ජුනි මාසයේ 18 වෙනිදාට පෙර මේ සඳහා ලන්සුකරුවන් ඉදිරිපත් කළ යුතුයි. ඒ වගේම කියනවා
ලන්සු විවෘත කිරීමේ වේලාවට පසුව ලැබෙන යෝජනා විවෘත නොකරම ආපසු ලන්සුකරු වෙත එවනු ලැබී. ඒ කියන්නේ මොකද්ද? මේක ටෙන්ඩරයක් ඇඳවලා තිබුණා. මේ ඉදිකිරීමට. එතකොට ඔබ තේරුම් ගන්න මේකේ කොටස් දෙකක් තිබෙනවා. එකක් බලාගාරය. ඊළඟ බලාගාරයට ගෑස් සැපයීම් කරන නල පද්ධතියත්, ඒ ටර්මිනලයත්, ගබඩා පද්ධතියත්. ඒතරේ ගබඩා පද්ධතිය ඒ නල පද්ධතිය ඒ පද්ධතිය වෙනුවෙන් ටෙන්ඩර් කැඳවලා තිබුණා. හැබැයි බැසිල් රාජපක්ෂ මුදල් අමාත්‍යවරයා හැටියට කැබිනට් පත්‍රිකාවක් දාලා එම ඉදිකිරීම මෙම ටෙන්ඩරයට කිසිසේත්ම සම්බන්ධ නොවූ ඇමරිකානු සමාගමක් වෙත පවරනවා. ඇමරිකානු නිව් ෆෝර්ට්‍රස් එනර්ජි කියන සමාගමට පවරනවා. කැබිනට් පත්‍රිකාව ගාව තිබෙනවා මේකේ. මොකද්ද උන්ට දෙන්නේ? පුද්ගලික සමාගම, ඒ කියන්නේ මේක කෙරවලපිටිය බලාගාරයේ සමාගමෙන් 40ක කොටස්. ඒතර බලාගාරයෙන් 40ක් දෙනවා. කොටස් විකිණීම, පාවෙන ගබඩා ඒකකයක් සහිත පර්යන්ත ව්‍යාපෘතිය ඉදිකිරීම, අර මම කලින් කියපු නැව් පද්ධතිය සහ නල මාර්ග ඇතුළත් ව්‍යාපෘතිය ක්‍රියාත්මක කිරීම සහ ස්වභාවික වායු සැපයීම. එතකොට මේ කරුණු හතර මෙම ඇමරිකානු නිව් ෆෝර්ට්‍රස් එනර්ජි කියන සමාගමට ලබා දෙන්න බැසිල් රාජපක්ෂ, ඔහු ඇමරිකානුවෙක්, ඔහුගේ පවුල, ඔහුගේ ජීවිතය, ඔහුගේ විනෝදය, ඔහුගේ විවේක කාලය ඔහු ගත කරන්නේ එක්සත් ජනපදයේ. ඔහු මේ රටේ නොවේ, ඔහුගේ කැමැත්තේ රටේ. මොනතරම්ද කියනනම් ඔහු മന്ത്രി වීම සඳහා තමන්ගේ පුරවැසි භාවය අත්හරිනව වෙනුවට විවස්ථාව වෙනස් කරා. මොකද විවස්ථාවටත් වඩා ඔහුට එහි පුරවැසි භාවය වටින කෙනෙක්. ඔහු තමයි මේ කැබිනට් පත්‍රිකාව දාන්නේ. දාලා අර ටෙන්ඩර් කැඳවීමෙන් කැඳවලා තිබුණු සියලු ඉදිකිරීම්, හරිද? ටෙන්ඩරයක්වත් ඉදිරිපත් නොකළ ලන්සුකරුවෙක් වන ඇමරිකානු නිව් ෆෝර්ට්‍රස් එනර්ජි සමාගමට මේ ඉදිකිරීම් ලබා දෙනවා. ඔබ හිතනවාද මේක පිරිසිදු ගනුදෙනුවක් කියලා? ගනුදෙනුවක් ලෙස ගත්තොත් මේක පිරිසිදු ගනුදෙනුවක් නෙවෙයි. පිරිසිදු ගනුදෙනුවක් නම් ඇමරිකානු සමාගමට අර ලන්සු ඉදිරිපත් කරන වෙලාවේදී ඔවුන්ගේ ලන්සු ඉදිරිපත් කරලා එම ඉදිකිරීම ගත හැකිව තිබුණා. රටට වාසිනම්. අපි ලන්සුවක් ඉදිරිපත් කරන්නේ ඇයි? රටට වාසි සහගතම ඉදිකිරීම් කොන්ත්‍රාත්කරු තෝරා ගැනීම වෙනුවෙන්. ඒක අපි ලන්සුවක් ඉදිරිපත් විවෘත ටෙන්ඩරයක් හදවන්න. විවෘත ලන්සු ඉදිරිපත් කිරීමක් කරන්න කියලා අපි කියන්නේ මොකක් වෙනවද? තරගකාරීත්වයෙන් රටට වාසි සහගතම ලන්සුකරු කොන්ත්‍රාත්කරු තෝරා ගැනීම වෙනුවෙන්. හැබැයි එම ලන්සු ඉදිරිපත් කිරීම සඳහා පත්‍ර දැන්වීම් දාලා තිබියදී, ජාත්‍යන්තර වේ ඉදිරිපත් කළා තිබියදී, එයට එල්ලුම් පත්‍රයක්වත් නොදෙමු මෙම ඇමරිකානු නිව් ෆෝර්ට්‍රස් එනර්ජි සමාගමට පැවරීම යටි ගනුදෙනුවක් නෙවෙයිද? මොකද බැසිල් රාජපක්ෂ මහත්මයාට අපේ රටේ ඉදිකිරීම පිළිබඳ තියෙන කළු ඉතිහාසය මත තබා ගන්න. ඔහු මුදල් අමාත්‍යාංශය ලබා ගැනීමේදීම ඒ කළු ඉතිහාසයේ පිළිබඳ විශාල සාකච්ඡාවක් රටේ මතු වුණා. දැන් ආරම්භයේදී මොකද කරලා තිබෙන්නේ? මෙම ඉදිකිරීම ලන්සුකරුවෙක් නොවුණු ඇමරිකානු සමාගමකට ලබා දෙන්න කැබිනට් තීන්දුවක් ගන්නවා. ඒ විතරක් නෙවෙයි ස්වභාවික ගෑස්, දැන් මේකට අපිට ගෑස් ඕනනේ, මේ ගෑස් බවට කන්වර්ට් කරාම අවුරුදු 5ක් යනකම් ගෑස් සැපයීමේ කොන්ත්‍රාත්තුවත් එම සමාගමටම දෙනවා. සාමාන්‍යයෙන් ඔබ දන්නවා අපි මේ විදිහට තෙල් මිලදී ගන්නවා. තෙල් මිලදී ගන්නකොට මොකද කරන්නේ අපි? ජාත්‍යන්තර ටෙන්ඩර් කැඳවනවා. අපේ රටේ පොහොර මිලදී ගන්නකොට අපි ජාත්‍යන්තර ටෙන්ඩර් කැඳවන පොහොර සංස්ථාව. තෙල් සංස්ථාව ජාත්‍යන්තර ටෙන්ඩර් කැඳවන තෙල් මිලදී ගන්න. හැබැයි අපේ ගෑස් බලාගාරයට ගෑස් මිලදී ගැනීම සඳහා ටෙන්ඩර් එකකින් තොරව අවුරුදු 5කට මෙම ඇමරිකානු සමාගමට පවරා දෙනවා. ඒ විතරක් නෙවෙයි. බලන්න මේ මොනවද
වසර 5ක කාල සීමාව තුළ කෙරවලපිටිය පරිශ්‍රයේ තවත් ද්‍රවීකృత ස්වභාවික වායු බලාගාරයක් ස්ථාපිත කර ලැබුවොත් කෙරවලපිටිය ප්‍රදේශයේ ඉදිවිය හැකි වෙනත් ඕනෑම බලාගාරයක් සඳහා ගෑස් සැපීමේ පූර්වක්ත අයිතිය නිව් ෆෝර්ට්‍රස් එනර්ජි සමාගමයට ලබා දෙනු ඇත. අම්මගේ අප්පගේ දීපලද මේ අපිට අහන්න තියෙන්නේ. ඒ කියන්නේ කෙරවලපිටිය බලපදේශී තව කවර හෝ වායු බලාගාරයක් ගෑස් බලාගාරයක් අපි හදනවා නම් ඒකට ගෑස් දෙන්නත් මේ සමාගමට හැර වෙන සමාගමකට බෑ. අවුරුදු 5ක් යනදී. ඔබලා හිතනවාද මේවා පිරිසුදු ගනුදෙනු කියලා? ඒ නිසා යලි මේ රටේ ජනතාවට තහවුරු කරමින් තිබෙන අන් කවරක්වත් නොවේ. අපේ රටේ මහජනය අද විශාල ආර්ථික පීඩනයක් ලක් වී තිබෙනවා. මේ පීඩනයේ ප්‍රධාන කරුණක් තමයි වංචාව, දූෂණය, නාස්තිය. අපිට ණය ගෙවා ගන්න බැරි තත්ත්වයක් ඇති වී තිබෙනවා. ඒ ණය ගෙවා ගන්න බැරි වී තිබෙන්නේ කුමක් නිසාද? ඔබ අපි කවුරුත් දන්නවා ණය කියන්නේ අපරාධයක් නොවේ. හැබැයි අපේ රටේ ණය අපරාධයක් වුණේ කුමක් නිසාද? ඒ ණය වලින් ණයවලට සරිලන වත්කම් හැදුනේ නැහැ. ඒ වෙනුවට ඒ වෙලාවේ පාලනයට පැමතිවරු ජනාධිපතිවරුන්ගේ වත්කම් හැදුණා. ණය වලින් ඒගොල්ලන්ගේ වත්කම් හැදුණා. ඊළඟ ඒ ණය වලින් අවශ්‍ය වත්කම් හැදුවේ නැහැ. ඒ නිසාද කෙන්දිරි ගානවා නේද? මරණ 3ක් ඇතුලේ අපේ රටේ ඉන්නේ කියන. එහෙම උනේ කුමක් නිසාද? ඒකේ මේ ආර්ථික උපාය මාර්ගයේ වගේම මේ වංචා දූෂණ එහි ප්‍රධාන සාධකයක් බවට පත් වී තිබෙනවා. ඒ නිසා වහම ආණ්ඩුව රටේ ජනතාවට උත්තර සැපිය යුතුයි කුමක් වෙනුවෙන්ද? ලන්සු කැඳවලා තිබෙන ඉදිකිරීමක් ඒ ලන්සුවට ඉදිරිපත් නොකරන ලද ඇමරිකානු පුරවැසි භාවය සහිත මුදල් අමාත්‍යවරයා ඇමරිකානු සමාගමකට පවරා දුන්නේ ඇයිද කියලා රටට පැහැදිලි කළ යුතුයි. මොකද මේ අපේ රටේ ජනතාවගේ දීපල. ජනතාව තමයි මේ ණය ගෙවන්න ඕන. ඒ නිසා අපි දැනගන්න ඕන ඇයි මේම කරන්න කියලා. ඒක තමයි පළමුවක බලාගාරය. දෙවැනි එක මේ බලාගාරයේ 40ක කොටස්. හරිද? ඇමරිකානු මෙම නිව් ෆෝර්ට්‍රස් එනර්ජි කියන සමාගමට පවර්ලා දෙනවා. මේ කැබිනට් පත්‍රිකාව ඉදිරිපත් කරන 2021 9/6 වෙනිදා. සාමාන්‍යයෙන් අපි දන්නවා කැබිනට් පත්‍රිකා සඳුදා කැබිනට් මණ්ඩලය රැස් වෙන්නේ සිකුරාදා වෙනකොට කැබිනට් පත්‍රිකාවේ අමාත්‍යවරුන්ට දැන් නම් WhatsApp පරාය වෙනවා. ඒතර උන් අධ්‍යයනය කරලා තමයි කැබිනට් මණ්ඩලයට වාඩි වෙන්නේ. හැබැයි මේ කැබිනට් පත්‍රිකාව එහෙම යොපු කැබිනට් පත්‍රිකාවක් නෙවෙයි. මාතේ තියෙන එක ඇත්ත. හැබැයි එහෙම යොපු එකක් නෙවෙයි. මේක මොකද්ද කරේ? සාමාන්‍යයෙන් කැබිනට් මණ්ඩලය අවසන් වෙනකොට සප්ලිමන්ටරි පේපර්ස් ඒ කියන්නේ අතිරේක වශයෙන් තවත් වෙනත් පේපර්ස් අර ඒවල නැති කැබිනට් පත්‍රිකා සාකච්ඡාවට ගන්න. අන්න එවැනි සප්ලිමන්ටරි පේපර් එකක් විදිහට තමයි මේ කැබිනට් පත්‍රිකාව කැබිනට් මණ්ඩලයට ඉදිරිපත් වුණේ. ඒ කියන්නේ මේ කැබිනට් පත්‍රිකාව අනුමත කරනකොට කිසි ඇමතිවරයෙක් ගාව මේ කැබිනට් පත්‍රිකාව නැහැ. දැකලා නැහැ. හැබැයි කැබිනට් මණ්ඩලය අනුමත කරනවා. මා දන්නවා ඒ අනුමත කිරීමට සමහර අමාත්‍යවරු කීප දෙනෙක් විරුද්ධ වුණ බවත් මා දන්නවා. හැබැයි අනුමත කරනවා. අනුමත කරලා මොකද්ද කියන්නේ? අනුමත කරලා කියනවා මෙහෙම. ඒ කියන්නේ මේකේ මිල ඩොලර් මිලියන 250යි කියනවා බලාගාරයේ 140ක අයිතිය. ඒක ඒගොල්ලෝ තීරණය කරන්නේ. ඊට පස්සේ කියනවා කොටස් විකිණීමේ හා මිලදී ගැනීමේ ගිවිසුම අත්සන් කිරීමෙන් පසුව එය අනුමත කිරීම සඳහා අමාත්‍ය මණ්ඩලය වෙත ඉදිරිපත් කරනු ඇත. සාමාන්‍ය වෙන්න ඕන මොකක්ද? ගිවිසුම හදලා කැබිනට් මණ්ඩලයට ඉදිරිපත් කරලා අත්සන් කරන්න යන්න ඕන. හැබැයි මේකේ මොකද්ද කියන්නේ? හරිද? මෙම කොටස් විකිණීමේ හා මිලදී ගැනීමේ ගිවිසුම අත්සන් කිරීමෙන් පසු එය අනුමත කිරීම සඳහා අමාත්‍ය මණ්ඩලයට ඉදිරිපත් කරනවා. අත්සන් කරාට පස්සේ මොකද අනුමත කරන්න තියෙන්නේ? අත්සන් කළා ඉවරයි. හරිද? ඒ නිසා මොකද්ද උනේ? 17 වෙනිදා රෑ මේ රටේ ඓතිහාසිකයි. මේ වගේ ගිවිසුමක් කීයද අත්සන් කරේ? මා දැක්ක මාධ්‍ය වාර්තා කරලා තියෙනවා. මේ ගිවිසුම අත්සන් කළා මේ 17 වෙනිදා රෑ 12 පසුයි විනාඩි 6ට. සිකුරාදා රාත්‍රියේ රෑ 12ට ගිවිසුම අත්සන් කරන රටගෙන.
අස්සම් කරලා ආපු සුද්දා පාන්දර දෙකට තියෙන ෆ්ලයිට් එක ඇමරිකාවට එනවා. ඊට පස්සේ ගෝඨාභය රාජපක්ෂ ඇමරිකාවට එනවා. ඔකයි සිද්ධු. ඔබ හිතනවද මේ රටේ රෑ 12යි 6ට ගිවිසුම් අස්සම් කරන්න? බකමුණුද මේගොල්ලෝ? නිසාචරින්ද? මේ රටේ වැදගත් ආයතනයක් විකිණීම් පිළිබඳ ගිවිසුම මධ්‍යම රාත්‍රී 12 පසුව විනාඩි 6කට අස්සම් කරනවා. මේ ගිවිසුම ආදක මාධ්‍ය වාර්තා කළ තිබුණේ විදිහට. හිතන්න ඕගොල්ලෝ. ඒ කරලා මොකද කරලා තියෙන්නේ? මේ කෙරවල පිටි බලාගාරයේ කොටස් වලින් සිට 40ක් මෙම ඇමරිකානු සමාගමට පවරා දීමේ ගිවිසුම පහුගිය සිකුරාදා අස්සම් කරා. දැන් මේ පාලකයන් ආවේ කොහොමද? මතක තබන්න. මේ පාලකයන් ආවේ විකුණපු හම්බන්තොට වරාය ගන්න. හැබැයි අපි දැනගත්ත බොරු කියලා. මොකද ඔක විකුණලා පාර්ලිමේන්තුවට ගිනකොට හරිද? ඒකට විරුද්ධව ඡන්දෙ දුන්නේ අපි විතරයි. ජනතා විමුක්ති පෙරමුණ නියෝජනය කරපු മന്ത്രിවරු 6 දෙනා විතරයි ඒ වෙලාව විරුද්ධව ඡන්දෙ දුන්නේ. හරිද? මහින්ද රාජපක්ෂ හිටියා ගෝඨා කවුද බැසිරා සමාවෙන්න පාර්ලිමේන්තුවේ වෙලා නියෝජනය කරා මහින්ද රාජපක්ෂ, චමන් රාජපක්ෂ, නාමල් රාජපක්ෂ. ඔය කිසි රාජපක්ෂ කෙනෙක් හෝ ඔහුගේ කඳවුරේ අය මේකට විරුද්ධව ඡන්දෙ දුන්නේ නැහැ එදා. එනිසා එදා බොරුවට පපුවට ගහගෙන හම්බන්තොට වරාය පවරාගත්ත කිනකොට ඒක විකුණනකොට විකිණලා දෙන බදු සහනවලට පාර්ලිමේන්තුවේ ගෙන අප යෝජනාවට විරුද්ධ නොවිච්ච අය අපි දන්න මේගොල්ලෝ හැමදාම නේද අපි කියන්නේ මොකද්ද? නේද? බොක්කේ දඩමස් තියාගෙන හක්කේ බුදුරැස් තියාගත්තු කට්ටිය. ඒකේ ඒ නිසා අපේ රටේ දේශප්‍රේමී ජනතාව රටේ ජාතික සම්පත් වලට මේ රටේ අපි ඉපදිනකොට අපිට උරුම තිබුණු සම්පත් අපි මැරෙනකොට අපේ රටේ දරුවන්ට අයිති කරලා යන්න ඕන කියන හැඟීමක් තියෙන පුරවැසියන් මේ පාලකයන් තෝරාගත්තා රටේ ජාතික සම්පත් ආරක්ෂා කරාවි කියලා. මහින්ද රාජපක්ෂ මහත්මයා අවස්ථා ගණනාවක තික විකුණපුවා ගන්න ඉන්නේ කියලා. බැසිල් රාජපක්ෂ මේ ගෝඨාභය රාජපක්ෂ ජනාධිපති වෙලා පළවෙනි ඉන්දිය සංචාරය ගිහලා ඉන්දිය සංචාරයේදී කිව්වා හම්බන්තොට වරාය ගිවිසුම අත්වැරද්දක් ඒක නිවැරදි කරනවා කියලා. ඔව් මුකුත් කරේ නේ. සති දෙකක නිවේදනයක් දැම්මා හම්බන්තොට වරාය විකිණීමේ ගිවිසුම ටොපේ ටොප් කියලා. ගෝඨාභය මත තියා. ඒ නිසා නැවත වටේකින් අපේ රටේ ජාතික සම්පත් ආර්ථික මරමස්ථාන ආරක්ෂක වශයෙන් වැදගත් මරමස්ථාන විකිණීමේ ප්‍රයත්නයට මේ කණ්ඩායම දැන් කටයුතු කරමින් තිබෙනවා. එහි ප්‍රධානතම ගොදුරු බවට පත් වී තිබෙන කුමක්ද? අපේ රටේ බලශක්ති ක්ෂේත්‍රය. හෙට තමයි ඇමරිකන් එක්සත් ජනපදයේ අපි දන්න උන්ට ලෝකේ භූ දේශපාලනයක් තිබෙනවා. නේද? අපි දන්න මේක. දැන් මොකද වෙන්නේ? බලශක්ති ක්ෂේත්‍රයේ අයිතිකාරයා තමයි හෙට අපේ රටේ ආණ්ඩු තීරණය කරන්නේ. මොකද බලශක්ති ක්ෂේත්‍රය තමයි අපේ රටේ ආර්ථිකයේ අපේ රටේ ජාතික ආරක්ෂාවෙත් වැදගත්ම මරමස්ථානය. අන්නේ මරමස්ථානය තමයි ගෝඨාභය, බැසිල්, මහින්ද, නාමල්, චමල් 5 දෙනෙක් නියෝජනය කරන කැබිනට් මණ්ඩලයේ ප්‍රධානිය ගෝඨාභය රාජපක්ෂ, අග්‍රාමාත්‍යවරයා මහින්ද රාජපක්ෂ, මුදල් අමාත්‍යවරයා බැසිල් රාජපක්ෂ මේ පවුලක් විසින් අපේ රටේ ජාතික සම්පත් විකුණලා තියෙනවා. ඒ නිසා මේ පිළිබඳව අපි වෘත්ති සමිතිත් එක්ක සාකච්ඡා කරනවා. මේ වළක්වා ගැනීම සඳහා අපි නීතිමය ක්‍රියාමාර්ග වලට යන්න අපේක්ෂා කරනවා. නීතිඥ කණ්ඩායමට බාර දීලා තිබෙනවා මේ අධ්‍යයනය කරන්න. නමුත් අධිකරණය නඩු කොච්චර කාලෙකින් ආයිද මොනවා වෙයිද නේද? ඒවා අපි කවුරුත් දන්නවා දැන් සිද්ධ වෙලා තියෙන දේවල්. ඒ නිසා මා හිතනවා මේ ජාතික සම්පත් විකිණීම සඳහා මේ කොවිඩ් තත්ත්වයක් ඇතුලේ මතක තියාගන්න. කෙනෙකුට පාරට බහින්න බෑ. මේ ගැන පෝස්ට් එකක් කලවන්න බෑ. මේ පිළිබඳ සංවාදයක් තියන්න බෑ. මේ පිළිබඳ රැස්වීමක් තියන්න බෑ. මේ පිළිබඳ ජනතාවට දැනුවත් කරන්න අවස්ථාවක් නැහැ. මේ සියල්ල ගුහාගත කරමින් රටට අහිතකර තීන්දුව తీරන මේ පාලකයන් ගනිමින් තිබෙනවා. ඒ නිසා මොවුන් නිතා හොඳින් නේද අපේ රටේ ජාතික සම්පත් විකිණීමේ කොන්ත්‍රාත්කරුවන්ගේ භූමිකාවට දැන් පණ පොවෙමින් තිබෙනවා. ඒක තමයි පළවෙනි එක. දෙවෙනි එක තමයි ඔබ දන්නවා අපේ රටේ කුෂිකර්ම ශාස්ත්‍රය ඉතා විශාල ගැටලු ගණනාවක් අද මතුවලා තිබෙනවා. අපේ රටේ කුෂිකර්ම ශාස්ත්‍රය කියන්නේ අපේ රටේ වැදගත්ම ශාස්ත්‍රය. ඕනෑම රටක් තමන්ගේ ආර්ථික උපාය මාර්ගය සකස් කර ගැනීමේදී ඒ රටේ ශිෂ්ටාචාරය ගොඩනැගුණු ආකාරය වැදගත්. ඒක තමයි ඒ රටේ ඓතිහාසික උරුමය. යුරෝපීය රටවල් ගත්තොත් ඒගොල්ලන්ගේ ශිෂ්ටාචාරය ගොඩනැගෙන්නේ කාර්මිකකරණයත් එක්ක වැඩිපුර හේතු වෙන දේ තමයි ඔබ දන්නවා ඒ සීත ඍතුවක් තියෙන කාලයක් ඒ රත් කර ගැනීම සඳහා උන්ට උණුසුම ඕන ඒ වෙනුවෙන් ගල් අඟුරු කැණීම පතල් කර්මාන්තය
ඔවුන්ගේ ශිෂ්ටාචාරය ආරම්භක කර්මාන්ත බවට පත් වෙනවා. හැබැයි අපි කර්මාන්ත රටක් නෙවෙයි. අපේ ශිෂ්ටාචාරය ආරම්භ වෙන්නේ කොහොමද? විශේෂයෙන් මිහිඳු මහරහතන් වහන්සේගේ ආගමන සමග බෞද්ධ ආගම පැමිණීම, සංස්කෘතිය පැමිණීම, ආර්ථික ක්‍රමයක් පැමිණීම ඒවා වැදගත් අපේ ශිෂ්ටාචාරය ආරම්භක සලකුණු. එනිසා අපේ මුල් ජනපද බවට පත් වුණේ කොහෙද? කලාවැව අසබඩ, මල්වතුවේ අසබඩ, අපේ ඉගෙන ගන්න අනුරාධ ග්‍රාම, විජිත ග්‍රාම. ඒ කියන්නේ අපේ ශිෂ්ටාචාරය ගොඩ නැගෙන්නේ කුස් කර්මාන්තය මත පදනම්. ඒ නිසා තමයි අපිට වාරි කර්මාන්තය තමයි අපිට ඉතාමත් විශාල නිමැවුම් තිබෙන්නේ. අපි වාස්ප එන්ජින් හොයාගන්නේ, අපි විද්‍යුතය හොයාගන්නේ. ඒවා කර්මාන්තයත් එක්ක සම්බන්ධ මේවලම්. හැබැයි අපි හොයාගන්න මොනවද? අපි හොයාගන්න මඩසොරුව. අපි හොයාගන්න බිසෝකොටුව. අපි නිර්මාණය කරන කලාවැව ඉඳන් තිසාවව දක්වා 70ක්ම 28ක් දිග යෝධ ඇල 70ක්මට අඟලක බැස්මක් සහිත වතුර ගෙන යන ආකාරය අපි නිර්මාණය කරනවා. අපි මහා දැවැන්ත වාරි සංස්කෘතියක් හදනවා. වැව් 32000ක් තිබෙනවා. මහා ජලාශ සාගර වගේ ජල වැව් අපි නිර්මාණය කරනවා. සමෝච්ච රේඛාවල නේද? ඊටමත් ගැළපෙන තැන ඒක පිහිටවන්න තරම් අපේ ආධුනිකමිතන් සමත් වී තිබෙනවා. ඒ නිසා අපේ ශිෂ්ටාචාරය ගොඩනැගීමේදී කුසි කර්මාන්තයේ ඊටමත් වැදගත් කොටසක් ඉටු කොට තිබෙනවා. ඒ විතරක් නෙවෙයි. අද අපේ රටේ ශ්‍රම බලකායෙන් සිට 27ක් ඉන්නේ කුසි කර්මාන්තේ. අද අපේ රටේ ජාතික නිෂ්පාදන සිට 7ක දායකත්වයක් දෙන කුසි කර්මාන්තේ. අද අපේ රටේ අපනයන ආදායම සිට 25ක් දෙන්නේ කුසි කර්මාන්තේ. අද අපේ රටේ කර්මාන්ත වලින් සිට 25ක් දෙන්නේ කුසි කර්මාන්තය මත පදනම් වූ කර්මාන්ත. ඒ කියන්නේ කුසි කර්මාන්තය අපේ රටේ ආර්ථිකයේ වැදගත් කොටස. අපේ රටේ ආහාර සුරක්ෂිතභාවය හදලා තියෙන කුසි කර්මාන්තය. ඒ නිසා එවැනි ශේස්ත්‍රයක් පිළිබඳ තීන්දුව ගන්නකොට ඊටමත් මනවින් කල්පනා කරලා තීන්දුව ගත යුතුයි. ඇඟේ හයියට, කටේ බලයට නේද තීන්දුව ගන්න එක වැරදි කුසි කර්ම ඕනෑම එකක් ගැන වැරදි. හැබැයි කුසි කර්මාන්තය ගැන වඩාත් වැරදි. මොකද ඒ තරම් වැදගත් ශේස්ත්‍රයක් මේක. හැබැයි මේ ශේස්ත්‍රය පිළිබඳ ජනාධිපතිවරයා වාචාල අමාත්‍යවරයා තීන්දුව ගන්නේ තමන්ගේ ඇඟේ බලයෙන්. ඉතින් වෙන මොකුත් නැත්තම් ඇඟෙන් තමයි ගන්න වෙන්නේ. එහෙම ගාතු තීන්දුව ගණනාවක් අද අපේ රටේ කුසි කර්මාන්තය විශාල අරබුදයකට ලක් කරලා තිබෙනවා. විශේෂයෙන් ඔබ දැක්ක පහුගිය කාලේ විශාල ගැසට් නිවේදන නිකුත් කරනවා හාල් මිල පාලනය කරගන්න බැරි වෙලා තිබෙනවා. නේද? ඊට පස්සේ ගිහිල්ලා ගබඩා වටලනවා. මා දැක්ක ගබඩා වටලලා විශාල ප්‍රවෘත්තියක් නිර්මාණය කරනවා. ගබඩා වටලා අරන් ඇවිල්ලා තියෙන හාල් කිලෝ ලක්ෂ 8යි. හාල් කිලෝ ලක්ෂ 8යි. ඒ ගබඩා වලින් අරගෙන ඇවිල්ලා තිබෙනවා. ලෝරි 31ක. හැබැයි අපේ රට දෛනික සහල් පරිභෝජනය හාල් කිලෝ ලක්ෂ 60යි. හරිද? 65ක් 60ක් අතර හාල් පරිභෝජනය කරන දවසකට. හරිද? ඉතින් හාල් කිලෝ ලක්ෂ 8ක් අරන් ඇවිල්ලා කියනවා හාල් මාෆියාව බිඳිනවා. සතොසෙන් හාල් විකුණනවා. ලක්ෂ 8 ලක්ෂ 8න් දවසකට ලක්ෂ 60ක් වුණ හාල් කිලෝ. ලක්ෂ 8ක් කියන්නේ වේලකින් භාගයක්වත් නෙවෙයි. හැබැයි ඔය ප්‍රවෘත්ති නිර්මාණය කරන හාල් මාෆියාව කඩන. ඒ වගේ ඇඟින් වැඩ කරන්න බෑ මේ ශේස්ත්‍රය මතක තබා ගන්න. ඒ නිසා මේ තීන්දුව ඔක්කොම අවුල් වෙනවා. මම අද කියන්නම් ඔයගොල්ලන්ට. මේ හාල් මිල පිළිබඳ ගහපු ගැසට් එක නොඋද්දුරීම වෙනස් කරනවා. අද කියලා නෑ ඔයගොල්ලන්ට. තව දවස් සති දෙක තුනක් බලන්න. මේ කිව්ව නිසා නොකරදී දන්නේ ඒකත් හොඳයි නේ. හරිද? මේ මිල වෙනස් කරන්න. කිසි යථාර්ථවාදී නෑ මේව. ඊළඟ වී වලට මිලක් දැම්මු. සාමාන්‍යයෙන් අපේ රටේ ඉස්සර තිබුණා සහතක මිලක් වී වලට. සහතක මිලක් දුන්නේ මොකක්? ඒක පාලන මිලක් නෙවෙයි. සහතක මිලක් දුන්නේ ඊට වඩා යටට එනවා වෙනුවට 50ක සහතක මිලක් කියපම උඩට යන්නේ. හැබැයි මහින්දානන්ද සහතක මිල වෙනුවට පාලන මිලක් දැම්ම වී වලට. පාලන මිලක් කියන්නේ මීට වඩා වැඩියෙන් ගන්න බෑ. සහතක මිල කියන්නේ ඊට වඩා උඩට යන්න පුළුවන්. පාලන මිල කියන්නේ ඊට වඩා අඩුවෙන් ගන්න බෑ. ඊට වඩා වැඩියෙන් ගන්න බෑ කිව්වා. රුපියල් 50ට නාඩු කිලෝ එකක්, රුපියල් 52කට සම්බ කිලෝ එකක් ඊට වඩා අඩුවෙන් වී ගන්න බෑ කිව්වා. හැබැයි ගිය කන්නේ රුපියල් 60ට නාඩු වික්කා. සම්බ 62කට 65ට වික්කා. අස්වැන්න වෙනකොටම දැම්ම මොකද පාලන මිල. හරිද? ගොවිය විශාල අසරණ දාප්පාවට පත් වුණා. ඊට පස්සේ දැන් ගොවිය ගාව තියෙන වී ටික ඉවරයි. දැන් ඊයේ පෙරේද මොකද කරන්නේ? නේද? නාඩු වල සහතික මිල 55 කරනවා. 50 නෙමෙයි 55 කරනවා. ඒතකොට වී තියෙන කාගාවද? සාමාන්‍ය ගොවිය ගාව ටිකක් තියෙනවා. හැබැයි සාමාන්‍යයෙන් ගොවියෝ අර කමතෙම වී ටික විකුණනවා. මොකද ට්‍රැක්ටර් කුලියේ අර මේවා මේ හාවස් කරන්න අස්වැන්න නෙලන්න පාවිච්චි කරන යන්ත්‍ර සූත්‍ර සාමාන්‍ය අක්කර දෙකමාර රුපියල් 30000ක් විතර ගන්න. ඒවා අතේ තියාගෙන නෙවෙයි කරන්නේ. වී ටික අරගෙන විකුණලා ඒවා බිල ගෙවනවා. ඒතකොට රුපියල් 50යි.
දැන් මෝලිමිය ගාවට වීටික ගියාට පස්සේ 55යි කියන. මොනවා පාලකද මේගොල්ලෝ? මේ අගෝස්තු මාසේ සාමාන්‍ය යලේ අස්වැන්න නෙලන්නේ අප්‍රේල් මාසේ ඉඳන්. සිංහල අවුරුදු වෙන්න කලින් සමහර තැන් මාර්තු මාසේ අම්පාරේ නෙලනවා. නේද? අනුරාධපුර පළාතේ අනුරාධපුර පොළොන්නරුව සිංහල අවුරුද්දට කලින් අස්වැන්න නෙලනවා. හැබැයි අගෝස්තු මාසේ තීන්දුවක් ගන්නවා. අගෝස්තු සැප්තැම්බරේ තීන්දුවක් ගන්නවා. මොකද්ද? වී කිලෝ එකක් රුපියල් 5කින් වැඩි කරනවා කියලා. මෙතන ගොවියෝ ගාව වී ගිහිල්ලා ඉවරයි. අමෝනියන් තීරණ නෙවෙයි මේ. ඒ විතරක් නෙවෙයි. අපේ රටේ කුෂ්කර්මාන්ත ගැටු ගණනාවක් තියෙන අපි එක වෙන දවසක කතා කරමු. හැබැයි ප්‍රධාන ගැටලුව තමයි යෙදවුම්. අපි කුෂ්කර්මාන්තයට අපි පොහොර යොදවනවා. වල් මර්ධනය කිරීමේ වල්නාශක යොදවනවා. කෘමීන් වර්ධනය වෙනුවෙන් කෘමිනාශක යොදවනවා. එන පලිබෝධනාශකත් වල්නාශකත් පොහොරත් අපේ මූලික යෙදවුම් ටික. ඒවා මෙතෙක් කාලයක් තිබුණේ රසායනික යෙදවුම් හැටියට. හැබැයි රසායනික යෙදවුම් බවට පත් වුණාට පස්සේ ඒවට ගැළපෙන බීජ නිෂ්පාදනය වුණා. ඉස්සර අපේ රටේ වල්නාශක තිබුණ නැති කාලේ අපේ වී ගහක් අඩි 3මාරක් විතර උසයි. හැබැයි පරීක්ෂණ කරලා කරපු දේ තමයි වී ගහක් කොට කරා කරලා ලොකු කරා. පරීක්ෂණ බතලගොඩ වී පරීක්ෂණ ආයතනය. ඒ රිසර්ච් කරපු නිලධාරීන්ට අපි ස්තුතිවන්ත වෙනවා. අපිට ලොකු වී ගහක් තිබුණා පොඩි කරලක් තිබුණා. රිසර්ච් වලින් කරපු දේ තමයි වී ගහ කොට කරා කරලා ලොකු කරා. හැබැයි මොකද වෙන්නේ? වල් ගහ වී ගහට වඩා උඩින් එනවා. ඒතර කරපු දේ තමයි මොකද්ද? වල්නාශක යෙදුවා ඒ වල් ගහ මර්ධනය කරන්න. එඳ බීජත් එක්ක තමයි වල්නාශක එන්නේ. ඊළඟ ඉස්සර අපි පුරාණේ වගා කරනකොට සාමාන්‍ය වගා කිරීම සඳහා මාසයක් විතර වතුර දෙනවා. නියර සුද්ධ කරලා පළවෙනි හීය හාලා වතුර බැඳලා තියෙනවා. ඒතර වල් කුණු වෙනවා. නැවත දෙහීය හාලා ඉස්සරන් තුන් හීයක් තාලා පෝරු ගාලා වපුරනවා. දැන් එහෙම නෙවෙයි. දැන් වතුර දෙන්නේ මහවැලි සති දෙකයි. සති දෙකක් ඇතුළත නියර සුද්ධ කරලා හාලා වපුරන්නත් ඕන. ඒතර තුන පැලෑටි කුණු වෙන්න අවස්ථාවක් නැහැ. හරිද? එහෙමනම් කරන්න ඕන මොකද්ද? අපි ආයේ මාසයක් වතුර දෙන්න ඕන. හරිද? හැබැයි අපේ මධ්‍ය කඳුකරේ ගොඩනගලා තියෙන ජලාශ කුෂ්කර්මාන්තේ නෙමෙයි ප්‍රමුඛ කරගෙන තිබෙන විදුලි නිෂ්පාදනය. ඒතර එහෙම වතුර නිදහස් කරන්න බෑ. ඒතකොට මේවා එකිනෙකට ගැට ගහිලා තිබුණා. මේ යෙදවුම් නිකන් ආව නෙවෙයි. බීජත් එක්ක සම්බන්ධයි. වගා සංස්කෘතියත් එක්ක සම්බන්ධයි. ඉස්සර මාසයක් වගා කරා. දැන් වගා කරන්න ඕන. ඉස්සර මාසයක් අපි නියර සුද්ධ කරලා වපුරන මාසයක් යනවා. දැන් යන්නේ සති දෙකයි. එතන මේවත් එක්ක ඔක්කොම ගැට ගහලා තියෙන මේ යෙදවුම් ගැන. හැබැයි ඒවා පිළිබඳ කිසිදු ඇගීමක් නැතුව ඔක්කොම නතර කරා. පෞවිය මහ කන්නේ මම දන්න ගොඩක් ගොවීන්ට සිද්ධ වෙච්ච දේ. හරි සමහර වල්නාශක ගන්න උනා. රුපියල් 3000ක 9000ට ගන්නවා. පොහොර රුපියල් 8000ට 9000ට ගියා. හරි ඒවත් ගොවියන්ට බරක් හිටිට අවන්තිමීට. මේ මෝඩ තීරණවල ප්‍රතිඵල ගොවියා හිර කරා. මම දන්න සමහර අය වල්නාශක හොයාගන්න බැරුණා. මට එක කාන්තාවක් කතා කරලා කිව්වා එක ගොවි මාත්‍යෙක්. ඒගොල්ලෝ කතා කරලා කිව්වේ මොකක්ද? ඒගොල්ලෝගේ වල් නාශක හොයාගන්න බැරුණා කිව්වා. දවසකට 4 දිනක් කාන්තාව දින 8ක් වැඩ කරා කිව්වා. දවසට 1500 ගන්න දුන්නා කිව්වා. ඉතින් රුපියල් 6000ක් ගියා දවසකට. දින 8ට ගත්තොත් නේද? ඒගොල්ලන්ට ගියා 48000. ඒ වල් නෙලිම වෙනුවෙන් විතරක් යට 48000ක් වැය කරන්න සිද්ධ වුණා. මේ සැරයාගේ කුඹුරේ පාඩු රුපියල් 50000යි කිව්වා. යොදවපු මුදලවත් ඇවිල්ලා නැහැ. ඒ ගොවියන්ගේ වැරද්දක් නෙවෙයි. මේ ඇති වෙලා තිබෙන ප්‍රශ්නේ. ඒතර මොකක් හරි අපි පලිබෝධනාශක නතර කරනවා නම් වල්නාශක නතර කරනවා නම් කෘත්‍රිම පොහොර නතර මේ රසායනික පොහොර නතර කරනවා නම් ගැටලු වලට විසඳුම් දෙන්න ඕන. ගැටලු වලට විසඳුම් නැතුව ඇඟෙන් මේ තීන්දුව ගත්තා. ඇඟෙන් මේ තීන්දුව ගැනීමේ ප්‍රතිවිපාක වලට අද අපේ රටේ ආර්ථිකය මුහුණ දීලා තිබෙනවා. විශේෂයෙන්ම තේ වගාව අපිට ඩොලර් බිලියන 1.3ක ආදායමක් වර්ෂයකට ගෙනත් දෙනවා. අපිට ජුනි මාසේ තේ අස්වැන්න කිලෝ ලක්ෂ 14කින් අඩු වුණා තේ දළු අස්වැන්න. ජුනි මාසයේදී අඩු වෙන්නේ අපිට ජුනි දක්වා සියලුම මාස පහ වැඩි වුණා. ගිය අවුරුද්දට වඩා මේ මාසේ මුල් පහේ තේ දළු අස්වැන්න වැඩි. හැබැයි ජුනි මාසේ ගිය අවුරුද්දට වඩා මේ අවුරුද්දේ අඩු වුණා. ඇයි? පොහොර යොදන්න බැරි වීම. ආයෙත් කොහෙන් හරි තිබ්බ පොහොර ටිකක් දුන්නා. හැබැයි නැවත දෙන්නේ නැත්නම් හරිද මේ තේ වගාව විශාල අනතුරකට මුහුණ දෙනවා. ඒක අපේ රටේ ආර්ථික විශාල පංගුවක්. විශේෂයෙන්ම මාතර, ගාල්ල, රත්නපුර, කළුතර, අර පැත්තේ මාතලේ, නුවර ආදී ප්‍රදේශ ගණනාවක අක්කර භාගයක් අක්කරයක් තියාගෙන වගා කරන කුඩා තේ වතු හිමියෝ. ඒගොල්ලෝගේ ප්‍රධාන ජීවනෝපාය මාර්ගය මේක. ඒ වගේම කාබනික පොහොර කොහොමද බෑවුම් පොළවක යොදවන්නේ? ඒවා පිළිබඳ කිසි දෙයක් නැතුව මම නතර කරනවා. ඒ නිසා මේ කර්මාන්ත විශාල අනතුරකට මුහුණ දෙනවා. හරිද? ඒ විතරක් නෙවෙයි. කුෂ කර්මාන්ත විශාල අනතුරකට මුහුණ දෙනවා. අපි දන්නවා
අපේ රටේ බඩිරුඟු සාමාන්‍යයෙන් ගත්තොත් අපි පිට රටින් ආනයන කරන බඩිරුඟු බීජ. එතකොට ඒ බීජ වලට අර යෙදුම් අවශ්‍යයි. හරිද? බීජ හදලා තියෙන කාබනික යෙදුම් වලට නෙවෙයි රසායනික යෙදුම් වලට. හැබැයි මේ අවුරුද්දේ මොකද උනේ? සාමාන්‍ය වර්ෂයකට අපි මහ කන්නේ තමයි බඩිරුඟු වැඩි නිෂ්පාදනය කරන්න වගා කරන්නේ. බීජ කිලෝග්‍රෑම් 1500 බීජ 1500ක් අපි ආනයනය කරනවා මෙට්‍රික් ටන්. මේක බීජ. හැබැයි මේ අවුරුද්දේ ආනයනය කරලා තියෙන්නේ මෙට්‍රික් ටන් 600යි. එයි බඩිරුඟු ගාව නතර වෙයි කියලා අනතුරක් තියෙනවා. 600 නුත් අද වෙනකොට විකින්ලා තියෙන්නේ මෙට්‍රික් ටන් 150යි. ඒ කියන්නේ මෙට්‍රික් ටන් 1500 බීජ ආනයනය කරපු රටේ මේ මෙහි බීජ හදලා නම් අපි එකඟයි හොඳේ. හැබැයි මෙහි බීජ හදලා නැහැ. වගාවගෙන බයක් තියෙන ගොවීන්ගේ. ඒ නිසා මොකද වෙලා තියෙන්නේ? 1500ක මෙට්‍රික් ටන් 1500 ප්‍රමාණය 600ට අඩු වුණා. 600 මිකිලා තියෙන 150යි. ඉතින් බඩිරුඟු නිෂ්පාදනයත් එක තමයි අපේ මේ විශේෂම කුකුල් කර්මාන්ත රඳාපවතින්නේ. උන්ට ආහාර සැපීමෙන් ඒක කඩා වැටෙනවා. ඒකට කියන ඩොලර් තියනවද? එහෙනම් මේ කිසිවක් ගැන සැලකිල්ලක් නොකොට ඇඟින් මේ පාලකයෝ තීන්දුව ගන්නවා. කිසි තේරුමක් නැති තීන්දුව. අවසානයේ මොකද්ද කිව්වේ? මේගොල්ලෝ කිව්වා ගොවීන් ලක්ෂ 2ක් හදන කිව්වා කාබනික පොහොර නිෂ්පාදනය කරන්න. ගොවීන් ලක්ෂ 2ක් හදලා ගොවියෙකුට 2,10,000ක් දෙනවා කිව්වා. අර වහලේ ගහ ගන්නයි උපකරණ ගන්නයි 1,50,000යි 60,000ක් පුහුණුවටයි නේද? ඒ අනිකුත් මේ පරිපාලන වියදම් වලට වෙනකොට ගොවියෙකුට 2,10,000ක් දෙනවා කිව්වා. ගොවීන් ලක්ෂ 2ක් කාබනික පොහොර හදනවා කිව්වා. පත්තරවල දැන්වීම දැම්මා. ටීවී වල දැන්වීම දකින්න නැති ඕගොල්ලෝ. ඊට පස්සේ මොකද? මේ 2,10,000 ගොවියෝ පොහොර නිෂ්පාදනය කරන එක ලක්ෂයට අඩු වුණා. ඉතින් ලක්ෂයට දෙනවා 1,50,000 ගානේ කිව්වා. ඊට පස්සේ ලක්ෂ 10,000ට අඩු. 10,000ට දෙනවකෝ 1,10,000 ගානේ. දැන් අන්තිමට මොකද කරන්නේ? අන්තිමට උනේ ගෝජන සේවා මධ්‍යස්ථානට එක ගොවියෙකුට දෙනවා කිව්වා. ගෝජන මධ්‍යස්ථාන තියෙන 560ක් විතර එක ගොවියෙක්. අන්තිමේට ගොවින් 560කට දෙනවා කිව්වා පොහොර නිෂ්පාදනය කරන්න. ඔන්න ලක්ෂ 2කින් පටන් ගත්ත ප්‍රතිපත්ති. නතර කරලා මේවට තීරණ ගන්න. ඊට පස්සේ පටන් ගත්ත දැන් කාබනික පොහොර නිෂ්පාදනය කරන්න බෑ. දැන් කාබනික පොහොර ගේන්න ඕන කියලා. අන්න පටන් ගත්ත බිස්නස් එක. එතකොට අපේ රට කාබනික පොහොර ගේන්න බෑ අපේ ප්‍රමිති ආයතනයත් සාක නිරෝධයෙන් පනතත් අනුව. ඊට පස්සේ ප්‍රමිති ආයතනට බල කරා ප්‍රමිතියක් හදන්න කියලා කාබනික පොහොර ගේන්න. සාමාන්‍ය ප්‍රමිතියක් හදන්න අවුරුදු 2-3ක් විතර යනවා මතක තබා ගන්න. පොහොරක තියෙන කරුණු දෙකක්. එකක් පොහොර අනුමත වෙන්න ඕන. දෙක පොහොර නිර්දේශය දෙන්න ඕන. මේ පොහොර වී වගාව සඳහා අනුමත පොහොරක්. ඊළඟ මේ පොහොර යොදවන්නේ මේ ප්‍රමාණයට නිර්දේශය. පොහොර අනුමත කරන්නත් ඕන. ඒ පොහොර යොදවන ආකාරය ගැන නිර්දේශයක් දෙන්නත් ඕන. දැන් මොකද උනේ? අනුමත පොහොරත් නේ. ඒ පොහොර යොදවන්නේ කොහොමද කියලා නිර්දේශයකුත් නේ. මොකද නිකන් ඔය මේ වැව්වල තියෙන පස් කපලා වැවේ තියෙන ජපන් ජබර ගෙනල්ලා හරිද? ඔය ගොම ටිකක් දාලා කුකුල් පිටි ටිකක් දාලා නේද ඕනේ දැන් මේ පොහොර කියලා හදන්න යන්නේ. කෝ ඒ වගේ නේද? නයිට්‍රජන් ප්‍රතිශතය කොච්චරද තියෙන කවුද මනින්නේ? මොකක්ද ඒකේ නිර්දේශය? තේ වලට කොහොමද දාන්නේ? වී වලට කොහොමද දාන්නේ? ගෝව වලට කොහොමද දාන්නේ? ගෝව වලට මේකයි නිර්දේශය. අනුමත වෙන්නත් උන පොහොර නිර්දේශයක් දෙන්නත් උන. රසායනික පොහොර අපි පිළිගන්නේ නැහැ. ඒක වෙනම දෙයක්. අපි හිතනවා කාබනික තේනොට අපි එකඟයි. හැබැයි මේ පරිවර්තනය අපි කරන්න ඕන කොහොමද කියන එක සැලකිල්ලක් කරන්න ඕන. ගෝඨාභය රාජපක්ෂගේ සෞභාග්‍ය දැක්ම කියන වැඩපිළිවෙල තිබෙ මොකද්ද? ඔහු වේදිකාවේ කිව්වේ මොකද්ද? ඔහු බලයට ආපුවම රසායනික පොහොර සියල්ල නොමිලේ දෙනවා කිව්වා. මට එනකොට මහින්ද අයියා කිව්වා එහෙමනේ කිව්වන්නද ප්‍රේරි? එනකොට මහින්ද අයියා කිව්වා නේද ගොවි ජනතාව අසරණ බවට පත් වෙලා තියෙන්නේ. මේ පොහොර වලට පොහොර නිකන් දෙන්න කියලා කිව්වා කියලා අනුරාධපුර පළවෙනි රැස්වීමේදී කිව්වා. එහෙම තමයි ඡන්දෙ ගත්තේ. පොහොර නිකන් දෙනවා කියලා ඡන්දෙ ගත්තේ හොඳේ. හරිද? මේ පාලකයෝ. ඊට පස්සේ අවුරුද්දකට පස්සේ හිතනවා මේ පොහොර මාර වසයි, පොළොව මාර අප්සෙට්, මේ මිනිස්සුන්ට වස විස වලින් ඒ කියන්නේ මේ ගෝඨාභයට කුස්කර්මාන්ත ගැන දැනුනේ අවුරුද්දක් ගියට පස්සේ. ඊට කලින් දැනගෙන හිටියේ නැද්ද මේ? දැනගෙන හිටියා ඡන්ද ගන්න ඒවා කිව්වා. සෞභාග්‍ය දක්ම වැඩපිළිවෙල තිබුණ මොකක්ද? රසායනික යෙදුම් වල සිට කාබනික යෙදුම් දක්වා අවුරුදු 10ක ක්‍රමික පරිවර්තනය. අවුරුදු 10ක සලස්මක් හදලා තමයි මේක වෙනස් කරනවා කිව්වේ. හැබැයි හිටි ඇඩිය වෙනස් කරා. මේක යල් කන්නේ බලපෑමක් ආවේ නැහැ මොකක් නිසාද? තීන්දුව ගත්තේ අප්‍රේල් මාසේ 28 වෙනිදා ගැසට් නිවේදන ගෙවීමේ මේ මාසේ 6 වෙනිදා.
ඒ නිසා යල් කන්නේ එතකොට වගා කරලා ඉවරයි. හරිද? දැන් ප්‍රශ්නේ ඉන්නේ මහ කන්නේට. මහ කන්නේ මේ ඔක්තෝබර් මුල විශේෂයෙන්ම අම්පාර ගල්ඔය ව්‍යාපාරේ. හරිද? ඔක්තෝබර් මුල සාමාන්‍ය වගා කටයුතු ආරම්භ කරනවා. සමහර ප්‍රදේශ ඔය මඩකලපුව වගේ ප්‍රදේශවල වගා කරන්නේ ඔය සාමාන්‍ය අනුරාධපුරයේ මහවැලි ව්‍යාපාර වගා කරන විදිහට නෙවෙයි. ඒගොල්ලෝ වහින්න කලින් බිම හාලා තියෙනවා. වැස්සාම වී ගහනවා. ඒතර ඒ වගේ තව සති දෙකකින් විතර පටන් ගන්න. දැන් ගොවීන් අසරණ භාවයට පත් වෙලා තර මොකද්ද කරන්න කියලා. මම මෑතකදී අනුරාධපුරේ ඒදි ගොවි මහතුරු මට කියපු දේ තමයි අපි මොකද්ද කරන්න කියලා අපිට කියන්න කියනවා. අපි කුඹුර අත්තරින්නද? වගා නොකර ඉන්නද? අපිට මොනවාරි හම්බ වෙයිද? දැන් මේ වගා මහ කන්නේ ආරම්භේ කට උඩට ඇවිල්ලා තිනවා. ගොවියන් මොකද්ද කරන්න කියලා තීරණයක් ගන්න බැරුව ඉන්නවා. ඔබ හිතනද මෙහෙම අනාථභාවයට අපේ රට කුසකර්මාන්තේ පත් කළ යුතුද? අපේ ශිෂ්ටාචාරයේ ගොඩ නැගීමේ මාමත මතද බගන්න. හරිද? මේ මුළු එකම තමයි මේ විනාශ කරමින් තිබෙන්නේ. එදත් අපි මේ තීන්දුව ගන්නට කිව්ව මොකද්ද? එක්කෝ මේ තීන්දුව වෙනස් කරන්න වෙනවා. එක්කෝ රටේ ආහාර ගියක් ඇති වෙනවා. අද කියලා. කුසකර්මාන්ත ගොවි ජනතාවට එපා වෙනවා. ඒක බඩීරුපු බීජ ගෙන්වීමෙන් පෙන්눔 කරලා තිබෙනවා. මෙට්‍රික් ටොන් 1500 ආනයන කරාන ගිය කන්නේ. මේ සැරේ මෙට්‍රික් ටොන් 600 නම් ආනයන කරන්නේ. විකුණලා තියෙන 150 නම්. ඒකෙන් කියන්නේ මොකද්ද? මිනිස්සු බඩීරුපු ගාව අත්තරිනවා. මිනිස්සු ගොවි තැන අත්තරිනවා. ඉතින් අපිට සාධාරණ සැකයක් තිබෙනවා. මේකේ තියන මොකක්වත් නෙවෙයි. ගොවි ජනතාවට ගොවි තැන එපා කරවලා. ගොවි තැන අත්තරවලා මේ ඉඩම් ඒගොල්ලෝගේ ගජ මිතුරන්ට සමාගම් වලට පිටරැටියන්ට පවරා දීම සඳහා තියෙන කුමන්ත්‍රණයක් මේකේ තියෙනවා. ගොවි ජනතාවගේ ජීවිතය පවත්වාගෙන බොහොම අමාරුයි. ජලමහා කන්න නේද? මාස 6කට විතර ආදායමක් එන්නේ. ජල ලැබෙන ආදායම මාස 6 ජීවත් වෙන්න ඕන. මහ ලැබෙන ආදායමෙන් ඊළඟ මාස 6 ජීවත් වෙන්න ඕන. මාස පැඩි ලැබෙන අය නෙවෙයි. දෛනික ආදායම ලැබෙන අය නෙවෙයි. මාස 6කට සැරයක් තමන්ට ආදායමක් එන්නේ. ඒ මාස 6 තමන්ගේ දරුවන්ට උගන්වන්න ආහාර පාන අනිකුත් දේ සියල්ල කරගන්න ඕන. ඒ සෝන්ගේ ජීවිතය පිළිබඳ ප්‍රශ්නයක් මේක. මේ පාලකයෝ එහෙම සැලකිල්ල ගත්ත තීන්දුව ගත්තේ නේ. ඊට පස්සේ මොකද කරේ? ඊට පස්සේ හදිසිය තීරණයක් ගත්තා පොහොර ආනයනය කරන්න. මේ තියෙන කැබිනට් පත්‍රිකාව මං ගාව. කාබනික පොහොර ස්වභාවික ಖನಿಜ කිලේටඩ් අංශු සාක පෝෂ ආනයනය කිරීම. මහින්දානන්ද අලුත්ගමගේ. එදා කැබිනට් පත්‍රිකාව 2021 8 වෙනි මාසේ 5 වෙනිදා. මේ අගෝස්තු මාසේ 5 වෙනිදා කැබිනට් පත්‍රිකාවක් දානවා පොහොර ආනයනය කරන්න. අපේ රටේ කාබනික කුසකර්මාන්තය පිළිබඳව විශාල ලෙස අවධානය කරපු පුද්ගලයන් සංවිධාන ගණනාවක් ලංකාවේ ඉන්නවා. ඔවුන් විශාල ලෙස විරෝධය දැක්වුවා මේ කාබනික පොහොර ගේන්න එපා. මොකද කාබනික පොහොර වල තියෙන ශුද්‍ර ජීවීන්. කාබනික පොහොර කියලා කියන්නේ ශුද්‍ර ජීවි ක්‍රියාකාරීත්වය. ඒත් අපේ රටට නොගැලපෙන ශුද්‍ර ජීවීන් ආවොත් ඒක විශාල තරජනයක් වෙනවා කියලා අපේ රටේ කාබනික වගාව ගැන මේ සමාන්තර පරීක්ෂණ කරපු නේද විශේෂයෙන්ම අපේ අශෝක රංවල අපේ ගම්පහ දිස්ත්‍රික්කයේ අපේ හිටපු පළාත් සභා මන්ත්‍රී විශාල පරීක්ෂකෙක් මේක ගැන 2003 ඉඳන් දීර්ඝ කාලයක් තිස්සේ පරීක්ෂණ කරලා රිසර්ච් කරලා මේක විශාල විරෝධයක් දැක්වුවා මේ කාබනික පොහොර ආනයනය කරන්න එපා. මොකද ශුද්‍ර ජීවි ක්‍රියාවලිය කාබනික කියලා කියන්නේම ඒ ශුද්‍ර ජීවි ක්‍රියාවලියට වෙනස් ශුද්‍ර ජීවීන් ආවොත් විශාල තරජනයක් ලක් විය හැකියි කියලා. හැබැයි ඇහුවේ නේද? බලහත්කාරයෙන් ප්‍රමිති ආයතනට කියලා සහ ප්‍රමිතියක් හදාගත්තා. ප්‍රමිතියක් හදාගෙන මේ ආනයනය කරන්න කැබිනට් පත්‍රිකාවක් දෙන්න. මේ තියෙන කැබිනට් පත්‍රිකාව කවුද තෝරාගෙන තියෙන්නේ? කින්ඩාවෝ සිවින් බයෝටෙක් චීන සමාගම. කින්ඩාවෝ සිවින් බයෝටෙක් මෙට්‍රික් ටොන් එකක් ඇමරිකන් ඩොලර් 446යි. ගෙවන්න ඕන සල්ලි දුටු විගස වටිනාකම ඩොලර් 42.8යි. ගේන්න ඕන 2021 සැප්තැම්බර් 15 වෙනකොට ගේන්නත් ඕන පත්‍රිකාව වුණා. දැන් 15 පැන්න නේද? හරිද? මේක ගේන්න ඕන. ඊළඟ තව එකක් දුන්නා. ඒක තමයි කින්ඩාවෝ සිවික් බයෝටෙක් 15%ක් නයිට්‍රජන් ප්‍රෝටීන් පෙස්ටයිඩ් එකක්. කිලෝ 3000ක් මේ මෙට්‍රික් ටොන් 3000ක් වෙන පෙස්ටයිඩ් එකක්. මම දන්නේ නැහැ මොකටද ගේන්නේ කියලා. මෙට්‍රික් ටොන් එකක් කීයද? මෙට්‍රික් ටොන් එකක් 2318යි ඇමරිකන් ඩොලර්. ඒ කියන්නේ කිලෝ එකක් ඇමරිකන් ඩොලර් 2.13ක් වෙනවා. ඒකේ නාසන වශයෙන් ගත්තොත් කිලෝ එකක් රුපියල් 450ක් වෙනවා. 450ක් දීලා පෙට්සයිඩ් එකක් කියන්නේ කිලෝ එකක්. හතරන් හැදෙන්නේ මේ ගස්වල. ගොයන් වල නම් ගොයන් නේද? පළතුරු ගහක නම් පළතුරු. නේ කැරට් නම් කැරට්. හතරන් ඉරන්නේ නේ කැරට් කිව්වට නේද? කැරට් 24 නෙමෙයි.
ඉතින් මොකද මේ කරේ? ඊට මේ කැබිනට් පත්‍රිකාවට අනුමැතිය අරගෙන පෝරගෙන ආවා. අපේ රටේ තියෙන විශාල ඉතාම වැදගත් පනතක් තියෙන සාක නිරෝධායන පනත. ඒක ඉතාමත් වැදගත් පනතක්. මොකද දන්නවද? අපේ රට දූපතක්. ඒ නිසා අපේ රට ආරක්ෂා කරගන්න ඕන ලෝකයේ ඇතිවෙන විවිධ බැක්ටීරියා නේද? විවිධ විස සහිත කෘමීන් වර්ග වලින් අපේ රට ආරක්ෂා කරගන්න. අපිට සමහර ඒවා බැරි වුණා. පොල් කෘමිනේ අපේ රටේ හිටියේ නැහැ. අපිට ආක්‍රමණය කරා. අද අපි පොල් වගාව විනාශ කරමින් තිබෙනවා. ඔබ දැක්ක සේනා දළඹුව අපිට ආවා. නේද? සේනා දළඹුව අපේ රටේ හිටියේ නැහැ. ඒක විශාල විනාශයක් කරා අපේ වගාවන් වලට. සමහර පැලෑටි වර්ග ඇවිල්ලා තියෙන ඔය අද ඔයගොල්ලෝ ගියොත් උඩවලවේ වනාන්තරේ උඩවලවේ මේ ජාතික වනෝද්‍යානයේ විශාල ආක්‍රමණ සාක තියෙනවා. ඒ නිසා අපි මේ සාක සත්ව නිරෝධය මේ පනත ඉතාමත් වැදගත් පනතක්. මොකද අපිට ආක්‍රමණ සාක අහිතකර බැක්ටීරියා සුද්‍ර ජීවීන් වර්ග ලංකාවට ගෙනීම වැළැක්වීම සඳහා මේ පනත තියෙනවා. ඒ නිසා ඕනෑම කාබනික ද්‍රව්‍යයක් ආනයනය කරන්න කලින් හරිද? සාම්පලය එවන්න ඕන මෙහෙට. ඒක පනතේ වගන්තිය. හැබැයි සාම්පලය එවුවට පස්සේ මොකද කරේ? සාම්පල වලින් නේද? ඒ සාම්පල පරීක්ෂා කරා ජාතික සාක නිරෝධායන සේවය කුෂිකර්ම දෙපාර්තමේන්තුවට මොකද පරීක්ෂණ කරලා වාර්තාවක් දුන්නා. ඒ වාර්තාව ඉතා පැහැදිලිව කියනවා ඇවිනියා කියන බැක්ටීරියා එක ඝනයක්. ඇවිනියා කියන ඝනයක් ඒක මේ තුල අඩංගු වෙලා තියෙනවා කියලා. ඒ ඉතාමත් අපේ රටේ නොතිබුණු ඉතාමත් අහිතකර වර්ගයේ බැක්ටීරියා. අපේ රටේ ස්වභාවික තියෙන දැන් අපේ ගොවීන් හදාගෙන යන කාබනික පොහොර පවා විනාශයට ලක් කරන බැක්ටීරියා බොටපත් වෙනවා. හරිද? ඒ වගේම බැසිලස් කියලා තව බැක්ටීරියාවක් තියෙන බව හඳුනාගෙන තියෙනවා. බැසිලස් නම් වර්ග දෙකක් තියෙනවා. හොඳ එක තියෙනවා නරක එක තියෙනවා. තව පරීක්ෂණ කරලා බලන්න ඕන මේ බැසිලස් කාණ්ඩේ හොඳ සුද්‍ර ජීවිත නරක සුද්‍ර ජීවිත කියලා. හැබැයි අනුමැතිය ගත්තේ හොඳ සුද්‍ර ජීවි නරක සුද්‍ර ජීවි කියලා නෙමෙයි අනුමැතිය ගත්තේ. අනුමැතිය අරගෙන තියෙන්නේ කිසිදු සුද්‍ර ජීවියෙක් නොමැති කාබනික පොහොර තමයි ලංකාවට ආනයනය කරන්න කියලා. දැන් කියන්න හදන්නේ මොකක්ද? දැන් කියන්න හදන්නේ අහිතකර සුද්‍ර ජීවින්නේ. නෑ. හදලා තියෙන මොකද්ද? හිතකරද අහිතකරද නෙමෙයි සුද්‍ර ජීවින් තියෙන්න බෑ. නමුත් දැන් අහිතකරම සුද්‍ර ජීවින් බැක්ටීරියා වර්ග තියෙන කාබනික පොහොර ආනයනය කරලා තියෙනවා. ආනයනය කරන්න සූදානම් කරලා තිබෙනවා. ඒ විතරක් නෙවෙයි. මේකේ තියෙනවා පැහැදිලි වගන්තියක් තියෙන මේක අවසන් ඡේදයේ වැදගත් හොඳයි. වචන 7යි 8යි තියෙන්නේ. මේකෙන් කියන්නේ මොකක්ද දන්නවද? මේ සාම්පලය ජීවාණුවරණය කරලා නැහැ කියලා. හැබැයි ප්‍රමිති ආයතනයෙන් හදපු ප්‍රමිතියේ තියෙන එකක් තමයි ඒ ගේන කාබනික පොහොර ජීවාණුවරණය කරන්න ඕන. ඒක සූත්‍ර ජීවීන් විනාශ කිරීම සඳහා ඒක දුම්මද රත් කිරීමද අපි දන්න මොකක් හරි ක්‍රමයකට ජීවාණුවරණය කරන්න ඕන. හැබැයි මේ යොපු සාම්පලය ජීවාණුවරණය නොකරලද සාම්පලය හරිද ප්‍රතික්ෂේප කරලා තියෙනවා. මේ සාම්පලේ අහිතකර බැක්ටීරියන් ඉන්න බව නේද අපේ රට විශාල තරජනයක් විය හැකි බව. ඒ වගේම මේවා ජීවාණුවරණය නොකරන ලද සාම්පලයක් බව කියලා තියෙනවා. එතකොට දැන් මහින්දානන්ද කියන මොකද? මේ සාම්පලේ විධිමත් ලෙස ආවෙන්නේ එක shopping bag එකක ආවා වගේ කියන. ඊමන් දැක්ක කියන. නැහැ. විධිමත් සාම්පලයක් ගෙන්වා ගැනීම තමයි අමාත්‍යාංශයේ වගකීම. එයාට කියන්න බෑ මේ shopping bag එක ගෙන කවුරු හරි ඉන්ජෙක්ෂන් එකකින් ගැහුවත් දන්නේ මොන නේද? මේ අපේ රටේ වැදගත් සේවයක් කළාද ජාතික සාක නිරෝධායන සේවයට කළාද අපහාසයක් මේක. ඒ මිනිස්සු සැක කරන්නේ නෙවෙයි. හරිද? ඒ මිනිස්සුන්ට මේ තරජනය කරන්නේ. මං CID එකට යනවා. CID එකට යන්න ඕන කොහොමද? මෙවැනි විස බැක්ටීරියා වර්ග අඩංගු වී තිබෙන සාම්පලයන් ගෙන්වා ගැනීම සඳහා තීන්දුව ගත්තේ කවුද කියලා හොයන්නේ CID එකට යන්න ඕන. එහෙම නැතුව ඒවා අඩංගු වෙලා තියෙන සාම්පලයක ඒවා තියෙනවයි කියලා හොයාගත්තු පර්යේෂණ නිලධාරීන් ගැන හොයන්න නෙවෙයි CID එකට යන්න ඕන. මත දැන් තරජනයක් කරනවා. ඇයි? ඩොලර් මෙතන ඩොලර් මිලියන 63ක ගනුදෙනු. ඔය වැදගත් ඒගොල්ලන්ට. හරිද? එනිසා ඒගොල්ලන්ට කොහොම හරි මේක පටවන්න ඕන. හැබැයි සාමාන්‍යයෙන් ගත්තොත් සාම්පලයක් එව්වහම ඒ සාම්පලේ ප්‍රතික්ෂේප කරපුවාම ඒ අදාළ සමාගමට තව සාම්පලයක් එවන්න පුළුවන්. ඒක අපි පිළිගන්නවා. සාමාන්‍යයෙන් එහෙම ඒගොල්ලන්ට ආයි ඉල්ලුම් කරන්න පුළුවන්. රයිට් අපි නැවත සාම්පලයක් එවන්න පරීක්ෂා කරන්න කියලා. ඒවා පනතේ තියෙන විධිමත් ක්‍රම. ආයි නැවත සාම්පලයක් එවලා ඒගොල්ලන් පරීක්ෂා කරන්න පුළුවන්. ඒක අපි එකඟයි ඒවට. හැබැයි මේ තර්ජනේ මේ නිකන් අවිධිමත් ලෙස ආව මේ සාම්පල අවිධිමත් ලෙසනේ විධිමත් ලෙස ගේන්න ඕනේ සාම්පලේ. අවිධිමත් ලෙස එන්න තිබුණා නේ එහෙනම් නේද?
සුද්‍රජී ඔය ඇත්ත එකක් නැතුව බොරු හොඳ එකක් ගෙනල්ලා දෙන්න පුළුවන් අවිධිමත් ලෙස. ඒ නිසා ගේන සාම්පලය පිළිබඳව වග කියන්න ඕන ඒගොල්ලෝ. ඒක අවිධිමත් කියලා හරියන්නේ නැහැ. දැන් මේකේ බැක්ටීරියා අහු වුණාම කියනවා මේක අවිධිමත්ව ගෙනාවේ කියලා. අහුනේ නැත්තම් විධිමත්. එතකොට එයාට විධිමත් අවිධිමත් වෙන්නේ බැක්ටීරියා තියෙනවද නැද්ද කියන සාධකය. ඇයි කොහොම හරි මේ චීන සමාගමට මේ කොන්ත්‍රාත් එක දෙන්න ඕන. මේ ටෙන්ඩර් එක දෙන්න ඕන. මේක වෙලා තියෙන්නේ. ඒ නිසා අපේ මහ පොළොව අපේ රටේ මුළු කුසකර්මාන්තයත් ඉතාම බැරෑරම් අනතුරුකාරී තත්වයකට දැන් ඇවිල්ලා තිබෙනවා. ජනාධිපතිවරයා මේ තීන්දුව ගත්තේ කවර පර්යේෂණ නිලධාරිකින් අහලාද? මෙවැනි බැරෑරම් තීන්දුවක් ගන්නකොට ඔහුට ඒ පිළිබඳ හොඳ අධ්‍යයනයක් තිබිය යුතු තිබුණා. ඒකෙන් මතුවිය හැකි ගැටලු වෙනම ලේඛනයකට හදන්න තිබුණා. ඊට පස්සේ ඒකට විසඳුම් වෙනම ලේඛනයක් හදන්න තිබුණා. එහෙමයි මේ වගේ තීන්දුවක් ගන්න ඕන. මේ නිකම් මේ සීනි තොගයක් ගෙනව වගේ එකක් නෙවෙයි. සීනි තොගය ගෙනව හොඳ නැත්තම් හරිය ඉවරයි. හැබැයි මේක සමස්ත නේද 100 සම්බලකායන් 27ක් ඉන්න ගොවිපවුල් ලක්ෂ 16ක් ඉන්න රටක් මේක. ඒගොල්ලෝගේ ජීවනෝපාය මාර්ගය. අපේ රටේ ආහාර සුරක්ෂිතතාව. අපේ රට අපනායන ආදායම 25. අපේ කර්මාන්ත වලින් 25. අපේ භූමියෙන් 11. අපේ ශිෂ්ටාචාරය. මේ ඔක්කොම සම්බන්ධ වෙච්ච ශේෂ්ත්‍රය පිළිබඳ මේ අරන් තියෙන තීන්දුව අරන් තියෙන්නේ ඇඟෙන් මොලෙන් නෙවෙයි. මේ ඇඟෙන් ගත්ත තීන්දුව. අරන් බල කරලා බය කරලා තරජනය කරලා තල්ලු කරන තීන්දුව. ඒ නිසා මේ හමු අපේ ගෝජනයාගේ ජීවිතය උස්කර්මාන්තය අපේ රටේ ආර්ථිකයත් විශාල තරජනයකට මුහුණ දීලා තිබෙනවා. ආණ්ඩුව දැන්වත් මේ ගැන නේද? ඉතින් ඔච්චර ගැසට් ආපහු වරවපු එකේ තව එකක් නේ ජනාධිපති. නේද? ඒක විතරක් ලැජ්ජ වෙන්න ඕනේ නේද? දැන් ගොඩක් ඒවා හරවපු ජනාධිපති කෙනෙක්. ඉතින් මේක විතරක් මොකක්ද තියන්නේ? ඒ නිසා මා හිතනවා මේ ප්‍රශ්නට වහාම විසඳුම් සීම සඳහා ආණ්ඩුව මෙදියත් යුතුයි. තව දුරටත් ගොවි ජනතාවගේ ජීවිතත් එක්කත් අපේ රටේ කුස්කර්මාන්තයත් එක්කත් අපේ රටේ ආර්ථිකයත් එක්කත් මේ කරන විගඩම්කාරී සෙල්ලම දැන් නතර කළ යුතුයි කියලා අපි හිතනවා. මණ්ඩතුමා අපි ඊයේ දැක්කා මේ පළතුරු එළවලු කඩ වහලා බාර්මේ ඇරලා තියෙනවා. ඒ සම්බන්ධව ඔබතුමා මොකද කියන්නේ? ඉතින් දැන් කියන්නේ මොකද්ද කියලා තමයි මහත් හොයන්නේ. පළවෙනි ප්‍රශ්නේ තමයි දැන් මේ බාර් අරින තීන්දුවක් ගත්ත කෙනෙක් නෑ වගේ. ඉතින් මේක වෙලා තියෙන්නේ මම දැක්කාර එක සටහනක් තිබුණ හරි වැදගත්. අපේ රටේ නීතියක් නෑ. හැබැයි අපේ රටේ යම් ප්‍රමාණයකට හරිය තිබුණ ඇඳිරි නීතිය කියන එක. දැන් ඇඳිරි නීතියක් නෑ. ඒකත් නිකන් විහිළු ජනක තත්වයකට පත් වෙලා තිබෙනවා. ඒ නිසා ආණ්ඩුව මේක අත්හැරලා තියෙන්නේ. මේ නිකන් දින කියනවා අත්හැරලා තියෙන්නේ. ඒක ජනතාවගේ ජනමානසිකත්වය ඇතුලේ තියෙන්නේ. මේක අත්තරපු ස්වභාවයක්. එතකොට නිකන් ඔහේ බාර් අරිනවා බාර් මාකට් අරිනවා නේ. ආරම්භයේදී කඩේ කලෑල්ල යරලා තිබුණා. දැන් ලෑලි 6ම අරලා තියෙනවා නේ. ඒ නිසා මම හිතන්නේ මේක නිකන් අක්‍රමවත් භාවයේ ප්‍රතිඵලයක් තමයි ඔය ඇරීම. හැබැයි එතන තියෙන සැකයක් සමහර මේ අරක්කු ෆැක්ටරි අයිති ඇමතිවරුන්ට. බාර් ගොඩක් අයිති മന്ത്രിවරුන්ට. දැන් ඒගොල්ලන්ගේ බිස්නස් එක ටිකක් ඇන හිටලා තියෙන්නේ. ඒ වගේම ආණ්ඩුව දිගින් දිගට ගිහුවා මේ බාර් වැහීම නිසා සිද්ධ වෙච්ච පාඩුව. මට මතකයි මීට කලින් කෝටි 1500ක් ආණ්ඩුවේ ආදායම අහිමි වෙලා තියෙනවා. බැසිල් රාජපක්ෂ පාර්ලිමේන්තුවේ කතා කරනකොටත් කිව්වා මුදල් අමාත්‍යවරයා හැටියට එතුමා කිව්වා මේ සුරාබදු අහිමි වීම ආණ්ඩුවට විශාල බරක් වෙලා තියෙනවා කියලා. ඒ නිසා එක පැත්තකින් ආණ්ඩුවට ආදායම ඕන වෙන්නේ නැති අනිත් පැත්තෙන් ආණ්ඩුවේ කණ්ඩායමට ව්‍යාපාරය ඕන වෙන්නේ නැති. ඉතින් මේ දෙකේ එකතුවක් හැටියට තමයි මේ බාර් ඇරෙන්නේ නැත්තේ කියලා මම හිතන්නේ. බාර් ඇරෙන්නේ නැත්තේ කියලා හිතන්නේ. ඉතින් ඒගොල්ලන්ගේ ප්‍රමුඛතාවය ඒවා තමයි. ඉතින් ඒගොල්ලන්ගේ ප්‍රමුඛතාවයට අනුව ඒව සිද්ධ වෙන්නේ නැති කියන එක තමයි අපිට පේන්න තියෙන්නේ. ඒ වගේම පිළිගන්නවා පිටුනා මේ මුදල් අමාත්‍යාංශවල කරුණාකරන කරගන්න මුදල් ඉල්ල විපා ආර්ථික වශයෙන් රටක් කියනවා කියන්නේ ඒ ඩොනේෂන් එකේ ගාලු කිසිම ප්‍රශ්නයක් නැසල් තියෙනවා. දැන් සංවර්ධන වලට කරන්න පුළුවන් කියලා. ඇත්තටම අපේ රටේ ආර්ථික විශාල අර්බුදයක තියෙන්නේ. විශාලතම අර්බුදයක. මෑත කාලේ රටක් පත්වයක විශාලතම අර්බුදයට අපි මුහුණ දී තිබෙනවා. විශේෂයෙන් බැසිල් රාජපක්ෂ මුදල් අමාත්‍යවරයා පාර්ලිමේන්තුවේදී තමන්ගේ පළමු කතාවේදී මම එතුමාට ස්තුතිවන්ත වෙනවා. ගොඩාක් අය මුදල් තියනවා කියලා කයිය ගහනකොට සල්ලි තියන උදෝරේ ගලන්න සල්ලි තියනවා කියලා කතමැත දොඩවනකොට මුදල් අමාත්‍යවරයා හැටියට පාර්ලිමේන්තුවේ කිව්වා අපි මරණ 3ක් මැද ඉන්නේ කියලා. හරි එතකොට මම ඒකට ස්තුතිවන්ත වෙනවා මේ යථාර්ථය කීප එක. ඒ නිසා අනිත් අය කටමැත දොඩවන කණ්ඩායම්
ධන ඍණවත් හරියට තීරෙන්නේ නැති ඔහේ කියවන කණ්ඩායම. අපේ රටේ ආර්ථිකය මම චුට්ටක් ඔයගලන්ට කිව්වොත් මේ අර්බුදයේ ස්වභාවය තේරුම් ගන්න. පහුගිය අප්‍රේල් මාසේ 30 වෙනිදා වෙනකොට මුදල් වාර්තාව ආවා. ඒ මුදල් වාර්තාව අනුව ආණ්ඩුවේ ආදායම බිලියන 482යි. භාණ්ඩාගාරයට ආවේ බිලියන 482යි. ආණ්ඩුවේ වියදම් හැටියට ගත්තොත් ආණ්ඩුවේ ණය වාරිකය ගෙවලා තිබුණා බිලියන 310ක්. පොලි වාරිකය ගෙවලා තිබුණා බිලියන 366ක්. අනෙකුත් වියදම් තිබුණා බිලියන 1002ක්. ඒ කියන්නේ මුළු වියදම් වල එකතුව බිලියන 1678යි. ආණ්ඩුවේ ආදායම බිලියන 482යි. තවත් අපි ඒක සරල කරොත් දවසක ආණ්ඩුවේ ආදායම බිලියන 4යි. දවසක ආණ්ඩුවේ වියදම බිලියන 14යි. දවසක ආණ්ඩුවේ ආදායම කෝටි 400යි. දවසක ආණ්ඩුවේ වියදම කෝටි 1400යි. දවසකට කෝටි 1000ක් එක්ක ණයට ගන්න වෙනවා. එක්ක මුදල් අච්චු ගන්න වෙනවා. ඕක තමයි ආර්ථිකයේ යථාර්ථය. හරිද? ඒ විතරක් නෙවෙයි. පහුගිය 2019 දෙසැම්බර් 31ට අපේ ණය ප්‍රමාණය තිබුණේ ට්‍රිලියන 13යි. ඒ කියන්නේ කෝටි ලක්ෂ 13යි. ට්‍රිලියන කියන්නේ කෝටි ලක්ෂයයි. 1950 දී අපේ ණය ප්‍රමාණය තිබුණේ 1 බිලියනයි කෝටි 100යි. හැබැයි 2019 අග වෙනකොට අපේ ණය ප්‍රමාණය කෝටි 13 ලක්ෂයයි. එතකොට 2020 මාස 12ත් 21 මාස 4ත් අප්‍රේල් 30 දක්වා වෙනකොට අපේ ණය ප්‍රමාණය ට්‍රිලියන 16.3යි. ඒ කියන්නේ මාස 16ට අපේ ණය ප්‍රමාණය වැඩි වෙලා තියෙනවා ට්‍රිලියන 3.3කින් කෝටි 3,30,000කින්. ඔබට හිතා ගන්න පුළුවන් අපේ රටේ ආර්ථිකයට මොකද වෙලා තියෙන්නේ කියලා. ඒ වගේම අපේ ආනයන අපනයන අතර පරතරයේ ගිය අවුරුද්දේ යම් ප්‍රමාණයකට අපේ ආනයන වියදම් තිබුණේ ඩොලර් බිලියන 16ක් වගේ. අපේ අපනයන ආදායම ඩොලර් බිලියන 10ක් වගේ ආවා. අපනයන ආදායම 2019ට වඩා බිලියනයකින් අඩු වුණා. ආනයන වියදම 2019ට වඩා බිලියන 3කින් අඩු වුණා. 2019 බිලියන 19ක් තිබුණා අපන ආනයන වියදම 16ට අඩු වුණා. 2019 අපනයන ආදායම තිබුණා බිලියන 11ක් 10ට අඩු වුණා. හැබැයි පරතරයේ බිලියන 6ක් වුණා. මොකද අපිට ආනයන වියදම් සඳහා බිලියන 6ක් ගියා 16ක් ගියා. අපනයන ආදායම බිලියන 10ක් හම්බුණා. බිලියන 6ක හිගයක් අපිට තිබුණා. ඒක යම් ප්‍රශස්ත මට්ටමකට හිර කරගත්තා. ඒකට ප්‍රධාන හේතුව තමයි තෙල්. ඒකත් තෙල් ලෝක වෙළඳ පොලේ අඩු වුණා. රට වහලා තිබුණ නිසා තෙල් පරිභෝජනය අඩු වුණා. ඒකෙන් යම් මුදලක් ඉතුරු වුණා බිලියන 1.3ක් වගේ ඉතුරු වුණා. ඊළඟ වාහන ආනයනේ මේ මාසේ නතර කරපු නිසා වාහන වලින් මිලියන 570ක් වගේ ඉතුරු වුණා. ඒවා තමයි වාසියට ආවේ. හැබැයි මේ අවුරුද්දේ පළවෙනි මාස 4 ආනයන අපනයන අතර පරතරයේ බිලියන 2.9යි. අප්‍රේල් මාසේ 30 වෙනකොට. ඒ කියන්නේ අවුරුද්දෙන් 3න් එක ආනයන අපනයන අතර පරතරයේ බිලියන 2.9යි. අවුරුද්දෙන් 3න් එක 2.9යි නම් මේක තුන්වෙනි වැඩි කරපුවාම 8.7යි. ඒ කියන්නේ බිලියන 8මාරක වගේ ආනයන අපනයන අතර පරතරයක් ඇති වෙනවා. ඒ පරතරය ඒ ආනයන සීමා කර ගැනීම සඳහා තමයි ආණ්ඩුව වාහන නතර කරනවා, කාහ නතර කරනවා, අමතර කොටස් නතර කරනවා නේද? භාණ්ඩ වර්ග 603ක් ගෙන්වීම සඳහා බැරියර් හදනවා. ඉතින් මේක තමයි තියෙන ආර්ථිකය. ඒ විතරක් නෙවෙයි ඊට පස්සේ අපි ණය ගන්න සිද්ධ වෙලා තියෙනවා. ණය ගන්න යනකොට අපිට ගොඩාක් ඒගොල්ලන්ට අපේ දේවල් දෙන්න වෙලා තියෙනවා. චීනෙන් ණයක් ගන්න යනකොට දැන් කොළඹ වරාය අක්කර 13ක්. කොළඹ වරාය අක්කර 13ක් 2000 ඒ කියන්නේ ඒ කොළඹ වරාය අක්කර 13ක් දෙන සේවා සැපයීම මධ්‍යස්ථානයක් හදන්න. දැන් මේ සේවා සැපයීම කරන්නේ වරාය අධිකාරිය. සාමාන්‍යයෙන් 2017 අවුරුද්දේ වරාය අධිකාරිය ආදායමක් හැටියට උපයලා තිබුණා බිලියන 5.6ක්. කෝටි 560ක් උපයලා තිබුණා ওই සේවා සැපයීමේ. හැබැයි ඒක චීනෙට දෙන්න යනවා දැන් අවුරුදු 35කට. හරිද? එතකොට ඒකත් අපිට අහිමි වෙනවා. හැබැයි ණය ගන්න නම් අපි ඒවා දෙන්න ඕන. ණය ගන්න නම් අපි කෙරවල පිටිය දෙන්න ඕන. ණය ගන්න නම් අපි IOC එකට නැවත බලපත්‍රය දෙන්න ඕන. මොකද බලපත්‍රය අවශ්‍ය වෙන මේ 2023 දෙසැම්බර් මාසයේ අවශ්‍ය වෙනවා. ඊට පස්සේ IOC එකට තෙල් ගේන්නත් බෑ, බෙදා හරින්නත් බෑ. කපඩා කරන්නත් බෑ. අවුරුදු 20කට බලපත්‍රය දුන්නේ 2003 දෙසැම්බර් වල. මේ 2023 දෙසැම්බර් වල ඉවර වෙනවා. දැන් 50 සංශෝධන කරන උද්දේශකම් මම පෙළ දාලා තිනවා. ඒ බලපත්‍රය යලි දීර්ඝ කරන්න. ණය ගන්න ඕන. අපේ සම්පත් අපේ අයිතිය පවරා දෙන්න වෙලා තියෙනවා. ඒ නිසා එවැනි ගැඹුරු ආර්ථික අර්බුදයක තියෙන්නේ. දේහම අර්බුදයක් තියෙන වෙලාවක නේද කැබිනට් මණ්ඩලයේ ඇමතිවරු වහසිපස් දොඩවනවා, කටමැත දොඩවනවා. මේ රට පිළිබඳ මේ රටේ ජනතාව පිළිබඳව වගකීමක් නැති ඇමතිවරු. මත තියාගන්න. මේක කටමැත දොඩවලා, මොස් පිඩු පෙන්නලා බේර ගන්න පුළුවන් ප්‍රශ්නයක් නෙවෙයි. දීර්ඝ කාලයක් අපේ රට අනුගමනය කරලාද දේශපාලන ආර්ථික ප්‍රතිපත්ති දෙවන්තම ගුලිය අපි හිර වෙලා තියෙනවා. ඒක මස් පිටු වලින් හරි කටේ හයියෙන් හරි නේද බේර ගන්න පුළුවන් ප්‍රශ්නයක් නෙවෙයි. ඉතින් මම බැසිල් රාජපක්ෂ මුදල් අමාත්‍යවරයාට
පාර්ලිමේන්තු ඉදිරිපත් කරපු අදහස් පිළිබඳ ඉස්තුවන්ත වෙන එතුමා සැලකිය යුතු ප්‍රමාණයක මේ අර්බුදය එදා පාර්ලිමේන්තු ඉදිරිපත් කරා. මත් අලුත් පුටු ඉඳගත්තානේ. ගියාට පස්සේ මේ අලුත් මේ බඳුන් කෙරේ සම්බන්ධව පරීක්ෂණ කරු මේ නිලධාරිවරියක් අයින් කරලා තියෙනවා. ඔහු ඉතින් ඒවා ඉතින් අපි බලාපොරොත්තු විතු දේවල් මේකට මා දැක්කා ව්‍යවහාරික විගණන වාර්තාව සකස් කර ගැනීම වෙනුවෙන් විශාල කාර්යභාරයක් කළපු නිලධාරිතුමිය මුදල් මණ්ඩලයේ ලේකම් ධූරයෙන් ඉවත් කරා කියලා වාර්තා වෙලා තිබෙනවා. ඉතින් හොරා අල්ලන්න හොරා එළිදරව් කරපු කෙනාටයි එක ටේබල් එකේ වාඩි වෙලා ඉන්න ටිකක් අමාරු වෙන්නේ. මට හිතෙන්නේ ඒක තමයි වෙලා තියෙන්නේ කියලා. ඔව් දැන් නිලධාරී විතරක් නේ දැන් ලෝකේ තානාපතිවරු සියල්ල මාරු කරනවා. මම දැක එක්සත් ජනපදයේට මහින්ද සමරසිංහ තානාපතිවරයාට පත් කරලා තිබෙනවා. රුසියාවට ජනිතා යක්කල විශ්වවිද්‍යාලයේ උපකුලපතිතුමි තානාපතිවරයාට පත් කරලා තිබෙනවා. ඕස්ට්‍රේලියාවට ජගත් වැල්ලවත්ත තානාපතිවරයාට පත් කරලා තිබෙනවා. ඒතර ඔබ හිතන්නේ මේ අර්බුදයක් තියෙන වෙලාවක් හොඳේ. තානාපති මාරු කරනවා කියන්නේ ලොකු ඩොලර් වියදමක්. ඒ තානාපති යන්න ඕන, ඒගොල්ලන්ගේ ගෙවල් මාරු කරන්න ඕන, අලුත් තානාපති තමන්ගේ දරුවන්ට ඉස්කෝල හොයා ගන්න ඕන, මේ ඔක්කොම ආණ්ඩුවෙන් දරන්නේ. හරිද? මන් දන්නේ ආණ්ඩුවේ මේවා කරමින් යන්නේ කියලා රටේ තානාපති සියල්ල මාරු කරන විශාල ප්‍රමාණයක් දැන් මාරු කරමින් ඉන්නවා. ඉතින් මේක සුදුසු වෙලාවක් නෙවෙයි කියලා අපි හිතන්නේ. මම දැක නලින් සිල්වත් මියන්මාර් ඉඳලා එයා මාරු කරා දෙilla අසුරක් දැන් මම දන්නවා. එයා දැන් තානාපතිවරයා හිටියට නෑ. ඉතින් මේ තානාපතිව මාරු කරන එකත් ලොකු වියදමක්. අර තානාපතිවරු එන්න ඕන, අලුත් තානාපතිවරයෙක් යන්න ඕන. එයා ඉන්න තැනක් හොයා ගන්න ඕන. සමහර තැන්වල අපිට ගෙවල් නැහැ. අපි ගෙවල් කුලියට ගන්න ඕන. ඉතින් මේ වියදමක් දරන්න ඕන වෙලාවක්ද මේක? ඒ වගේම තමයි රාජ්‍ය නිලධාරීන් ගණනාවක් නේද? ඔබ කියු පරිදිම මහ බැංකුවේ අධිපතිවරයා ඉල්ලා අස්සුණා. මහ බැංකුවේ අධිපතිවරයා ඉල්ලා අස්සුණට ඔහුගේ ප්‍රකාශය බැලුවොත් තේරුම් ගන්න පුළුවන් මොකක්ද වෙලා තිබෙන්නේ කියලා. ඊට අමතරව ඔබ දන්නවා අර මේ සත්තු උද්‍යාන දෙපාර්තමේන්තුවේ අධ්‍යක්ෂතුමී ඉල්ලා අස්සුණා. ඊට පස්සේ ගත්තොත් අපි දැක්කා කලින් පාරිභෝගික අධිකාරියේ සභාපතිවරයා ඉල්ලා අස්සුණු ප්‍රශ්නයක් ආවා. ඊළඟ සතොස සභාපතිවරු ඉවත් කරාද ඉල්ලා අස්සුණාද සිද්ධ වුණා. මේ ආයතන ගන්න මහ බැංකුවේ මුදල් මණ්ඩලයෙන් එක්කෙනෙක් ඉල්ලා අස්සුණා. ඉතින් මම හිතන්නේ මේක වෙලා තියෙන්නේ මෙහෙමයි. දැන් මේක මේ මුළුමනින්ම අරාජික මෙහෙයුමක් නැති තනි කෙනා නේද බලපෑම් කරන තත්ත්වයක් මත වෙලා තිබෙනවා. ජාතික සැලැස්මක් ජාතික මෙහෙයුමක් නැහැ. ඒ නිසා නිලධාරීන් නිසි ලෙස රාජකාරී කටයුතු කරන්න හදන නිලධාරීන් විශාල ලෙස කම්පාවට පත් වෙලා තිබෙනවා. ඉතින් සමහර අය දරාගෙන ඉන්නෝ මම දන්නවා. දැන් ඔය අපේ රටේ පරිපාලන සේවයේ නිලධාරීන් කතා කරොත් ඒගොල්ලන්ට වෙනම කතාවක් තියෙනවා කියන්නේ. മന്ത്രിතුමා මෙහෙමයි උනේ විශාල හිරවීමක ඒගොල්ලෝ ඉන්නේ. ඒගොල්ලෝ ඉතින් මොකද කරන්නේ? දාලා යන්න බෑනේ. ඒක පරිපාලන සේවයට යන්න බෑ. ඊට පස්සේ උන්ගේ ජීවිකාව එතනර ඒගොල්ලන්ගේ දරුපවුල් නරත් වෙන්නේ එතනින්. ඒ නිසා ඒගොල්ලන් රැකියාව ඕන. ඉතින් ඉවසාව දාරගෙන ඉන්නවා. ඒ නිසා මුළු යාන්ත්‍රෙම කඩා වැටලා තියෙන්නේ. හරිද? മന്ത്രിවරු හිතුව දේවල් කියනවා, අමාත්‍යවරු හිතුව දේවල් කියනවා. හරිද? මේක නිකන් රටක් නැති නේ. මම කියන්නේ බාහිර අරිනවා දන්නේ නැහැ කියනවනම්. ඉතින් මොකක්ද රටක් වෙලා තියෙන්නේ? ඒ චාර නිකන් නේද? මොකද්ද මේ නැවියෙක් නැති නෞකාවක් වගේ. ඔයි මුහුදේ පාවි යන රටක් හැදලා තියෙනවා. ඉතින් රට ඇතුලේ ඒ නිලධාරීන් අරගොල්ලෝ මේගොල්ලෝ ඉවත් වෙන තත්ත්වයක් මත වෙලා තියෙනවා. තමයි පරිපූර්ණ මේකකින් අපිට අතු නිෂ්පාදනය කරනවා තාර ඇඳුවා ගෑස් ඇඳුවා ඒ වගේ අතු නිෂ්පාදනය කරනවා වෘත්ති සමිති කියන්නේ ඒ ක්‍රමයට යන්න ඕනේ කියලා මුදල් ඉතුරු කරනවා මේක පසුකාලීනව මේ කොහොමද මේ ඇත්තටම අපේ 1968 වගේ තමයි අපේ බලාගාරයේ මේ පිරිපහදුව හැදුවේ. ඒතර 68 කියලා ගත්තොත් දැන් අවුරුදු 53ක්. ඒතර අවුරුදු 53කට තාක්ෂණය වෙනස් වෙනවා. එහෙනම් අපි ඒක නවීකරණය කළ යුතු තිබුණා. ඒක කාලයක් ඒකට ඇස්ටිමේට්ුවක් හදලා දෙනවා ඩොලර් බිලියනකින් පුළුවන් කියලා. මට මතකයි ඉරාකේ ජනාධිපතිවරයාත් ලංකාවට ඇවිල්ලා මුළු ගලක් තිබ්බ මෙහි මේ සප්ගස්කන්ධි මුළු ගලකුත් තියලා ඉඩනුත් පවරගත්තා මේ ව්‍යාපෘතිය යන්න. ඇත්තටම අපිට ඒක කරා නම් ඉතාමත් වාසසහගතයි. අපි හම්බන්තොට වරාය හදන්න බිලියන 1.3ක් ණයට ගත්තු එකේ අපි ඒකෙන් මේ පිරිපහදුව හැදුවනම් අපේ රටේ ආර්ථිකයට වැදගත්. ඒ වගේම අපේ පිරිපහදුව තිබුණේ තෙල් පිරිපහදුව විතරක් නෙවෙයි ඒකත් එක්ක සම්බන්ධ වෙච්ච කර්මාන්ත පද්ධතියක් තිබුණා. ඒක නයිලෝන් කර්මාන්තයක් තිබුණා. පොහොර කර්මාන්තයක් තිබුණා. යූරියා මංගාව තියෙන පත්‍ර දැන්වීමක් 1980 දී අපේ පොහොර සංස්ථාවෙන්
යූරියා නිෂ්පාදනය කරලා අපිට වැඩි වෙලා මෙට්‍රික් ටන් 50000 පාකිස්තානට ඇරියා. අද අපි යූරියා ඇටයක් නිෂ්පාදනය කරනවා. නයිලොන් කර්මාන්තය තිබුණා. පොහොර කර්මාන්තය තිබුණා. සිපෙට්කෝ කියලා කුසි කර්මාන්තය. ඒ කියන්නේ පලිබෝධනාශක කර්මාන්තයක් තිබුණා. ඊළඟ ඒකත් එක්ක සම්බන්ධ වෙච්චි තීන්ත කර්මාන්තය, තාර කර්මාන්තය. හරිද? මෙහෙම ලොකු දැවැන්ත කර්මාන්ත පද්ධතිය. විතරක් ගෑස් අතුරුපලයකට ගෑස් ආවා. ඊට පස්සේ මෙතන අපිට නැව් තෙල් අංශයක් තිබුණා. නැව් වලට තෙල් ගෙවුවා. ඩොලර් වලින් අපි ආදායම ලැබුවා. ඒ ඔක්කොම සමහර ඒවා වැහුවා, සමහර ඒවා කඩා වැටුවා, සමහර ඒවා විකුණලා දැම්මා. නැව් තෙල් අංශෙ වික්ක ජෝන් කීල්සර් රනිල්ගේ ආණ්ඩුව 2003 දී. ඒකට විරුද්ධ වාසුදේව නානායක කර නඩුවක් කියලා. ඒ නඩුවේදී එතකොට අග්‍රවිශකාර සරත් සිල්ල මහත්මයා එතුමයි පිවිරි විකිණීම වැරදි කියලා නැවත ආණ්ඩුවට ගන්න කිව්වා. හැබැයි ආණ්ඩුවට ගන්න එතුම මොකද කරේ? ආයෙ කොම්පැනි තුනකට මැක්ලරන්ස්ලා ජෝන් කීල්ස්ට IOC එකටයි විකුණලා දැම්මා. හරිද? මේ විකුණුප එක වැරදි කියලා ආණ්ඩුවට ගත්තා. මහින්ද රාජපක්ෂ වික්ක 2008 දී. ඒ නිසා මේ සම්පත් ඔක්කොම විනාශ කරලා තියෙනවා. අපේ රටේ මේ ආර්ථික ගමන් මඟ පිළිබඳ හොඳම චිත්‍රයක් හදන්නේ තෙල් සංස්ථාවට වෙච්ච ඉරණම. තෙල් සංස්ථාවට වෙච්ච ඉරණම තේරුම් ගත්තොත් ඒක හොඳ සාම්පලයක් අපේ රටට වෙලා තියෙන ඉරණම තේරුම් ගන්න. ඒ නිසා තෙල් සංස්ථාව කියු පරිදිම හරිද? වැදගත්ම දේ තමයි පිරිපහදු. හරි පිරිපහදුවට ගියා නම් අපිට බොර තෙල් ආනයනය කරලා පිරිපහදු කරා නම් එකක් අපිට මෙච්චර ඩොලර් යන්නේ, දෙක පාරිභෝගිකයකට මෙච්චර වියදමක් දරන්න වෙන්නේ, තුන අතුරු නිෂ්පාදන රැසක් අපිට කරන්න පුළුවන්කම තිබුණා. ඉතින් ඒව විනාශ කරලා තියෙන. ඉතින් මේ පාලකයන්ගෙන් ඊට වඩා දෙයක් බලාපොරොත්තු වෙන්න එපා. මේ නිකන් අර බීලා පවුලයි ගෙවලුයි නාස්ති කරන පවුලේ ස්වාමියෙක් ඉන්නේ. නාස්තිකාර ස්වාමියෝ මේගොල්ලෝ. හරිද? ඉතින් නාස්තිකාර ස්වාමියෙකුට අර ගෙවල් වල දීපල වෙලා තියෙන දේ තියෙන්නේ නේද? පැරණි අම්මා තාත්තා හම්බ කරලා ශාස්ත්‍රීය ජීවිතයක් උරුම කරලා දුන්නා. නාස්තිකාර කෙනා ගෘහමූලිකයා වුණා නේද? මොකද කරේ? අරවා වික්කා, කැඩුවා, ගෙවල් අරවුලත් වුණා නේද? වහල හිල් වෙන්න පටන් ගත්තා. මැවිලා පේනවනේ. අපි දන්නවා ලංකාවේ සමහර ගෙවල් අපි දැකලා තියෙන වෙලා තියෙනදී. ඔන්න ඕක තමයි. නාස්තිකාර ස්වාමියෙකුට අපේ ලංකා මාතාව ගිලගෙන තියෙනවා, දූෂණය කරලා තියෙනවා. ඕකයි සිද්ධ වෙලා තියෙන්නේ. මට තෝ අපි දැක්කා මේ ආණ්ඩුවේ කට්ටිය මේ කෙහෙවරු පටලවා ගන්න යනවා ඊයේ. ඔය කෙහෙවලු ඔක්කොම පටලා ගන්න ගම. හරිද? ඒගොල්ලෝ එකට ඉන්නේ. ඕව නම් ඒ තරම් ගණන් ගන්න එපා. ඒගොල්ලෝ කෙහෙවලු පට ගන්න ඒගොල්ලන්ගේ ප්‍රශ්න වලටනේ. එයාගේ පොලිසිය OIC ගේ ප්‍රශ්නෙට තමයි යා කෙහෙවලු පටලා ගන්න. හැබැයි එයා කෙහෙවලු පටලා ගන්න නෑනේ කෙරවල පිටි බලාගාර විකිණීම ගැන. ඒ කියන්නේ එයා කෙහෙවලු පටලා ගන්න නම් පටලා ගන්නවා. මේ බැසිල් රාජපක්ෂ මෙතන ජාතික සම්පතක් ඇයි ඇමරිකන් කාර්යයට දුන්නේ? ඒකට කෙහෙවලු පටලා ගන්නනේ. අපේ රටේ ඒක ඔක්කොම එකට පෙළ ගහිලා ඒක ආරක්ෂා කරනවා. අපේ රටේ සීනි බදු නිසා ආණ්ඩුවට අයිමිච්ච ආදායම සාමාන්‍යයෙන් ඔක්තෝබර් මාසයේ 13 වෙනිදා තමයි සීනි බදු මේ ගැසට් එක ගැහුවේ. ජූලි මාසයේ වෙනකොට අපේ රට සීනි ගලන් තිබුණා මෙට්‍රික් ටන් 5,84,000. මෙට්‍රික් ටන් 5,84,000. හරිද? එතකොට අපිට විශාල ධනයක් ඒකෙන් අහිමි වුණා. හරිද? ඒක ගත්තොත් 5,84,000 වැඩි කිරීම 1000 වැඩි කිරීම 49,75. ඒතර විශාල ධනයක් නෝ ගණන් හදලා බැලුවොත්. ඒ සියල්ල අහිමි වුණා. හැබැයි ඔක්කොම සීනි වංචාව වෙනින් පිණි හිටිනවා. මේකට කුලල් කා ගන්නේ නේද? ඒ වගේම ඔබ දන්නවා නේද? අපේ රටේ වරායේ බටහිර ජැටි ඉන්දියන් කාරවන්ට පවරා දෙනකොට ඒගොල්ලෝ කුලල් කා ගන්නේ. ඒගොල්ලෝ එකට ඇවිල්ලා ඒවා පිණි හිටිනවා. ලෝහන් රත්වත් එක සිද්ධියේදී එක්කෙනෙක් එළියට බහලා කුලල් කා ගන්නේ. ඔක්කොම ඇවිල්ලා කියනවා නෑ එහෙම එකක් වෙලා නෑ. එතුමා අහිංසකයි. එතුමා මාර තීන්දුවක් ගත්තේ නේද? මොකද්ද එතුමා ආදර්ශම තීන්දුවක් ගත්තේ කියලා කියනවා. ඒකට කුලල් කා ගන්නේ. කුලල් කා ගන්නේ මොනවද? තමන්ගේ ප්‍රශ්න වලට. තමන්ට මෙහෙවන්න බැරි OIC කෙනෙක් ඇවිල්ලා. OIC ලොකු ගේකි. ඔහොන කියන්නේ. හරිද? අද තමයි දැනගත්තේ අපි ඒකත්. ඒ OIC ලොකු ගේකි. මේකද මොකද්ද? මගේ OIC කෙනෙක් දාපන්. ඕකනේ කියන්නේ. තමන් වෙනුවෙන් කුලල් කා ගන්නව යනකොට රට සහ රටේ ජනතාව වෙනුවෙන් කුලල් කෑලා ගැනීමක් අපි උතන දකින්නේ නැහැ.